8 today with Miss Asita. So before that, I just have few announcement to be given. So let me speak about it first. So tomorrow is going to be a day where we are going to discuss all your issues. Actually, the teachers who have registered have many issues in continuing the lectures. So we planned, since it's going to be a holiday tomorrow, to cancel the live session of Sinhala lectures and to have a help desk session so that we can sort it out during these holidays and go ahead from next week. දැන් අපේ ටීචර්ස්ලට ගැටලු ගොඩක් තිබුණා නේද? දැන් රෙජිස්ටර් කරලා අපිට ලෙක්චර්ස් ෆලෝ කරන්න බැරිව තියෙන්නේ, self assessment හදාගන්න බැරිව තියෙන්නේ කියලා ගොඩාක් ගැටලු තිබුණා. ඒ හින්දා ඒ හැමදේම පොඩ්ඩක් අපි සලකා බලලා හෙට දවස සිංහල ලෙක්චර් එකේ තියෙන ලයිව් සෙෂන් එක කැන්සල් කරලා අපි හිතුවා අපේ ටීචර්ස්ලව Zoom meeting එක join කරවලා ඒ ගැන පොඩ්ඩක් කතා කරන්න. එතකොට ඔයගොල්ලන්ට අපිට කෙලින්ම කියන්න පුළුවන්, අපිත් එක්ක කතා කරන්න පුළුවන්. දැන් අපි මෙසේජ් එකක් දාන්න කිව්වට අපිට හරියටම අප්ඩේට් එකක් තාම ආවේ නැහැ. ඇයි අපිට දැන් බලා ගන්න පුළුවන් ගොඩාක් දෙනෙක් රෙජිස්ටර් වෙලා තියෙනවා. හැබැයි හැමෝම ලෙක්චර්ස් බලනවද නැත්නම් මේ self assessment කරනවද කියන එක තාම අපිට ඒ දහම්ම බලන්නේ නැහැ කියන එක අපිට හොඳටම තේරෙනවා. එතකොට දැන් අපි ස්ටීම් එකේ ලෙක්චර්ස් 10ක් ඉවරයි. ඒ වගේම ඉංග්‍රීසි එකේ 12ක් ඉවරයි. එතකොට මේම කාලය ඇදීගෙන යනවා. එතකොට මේ ගැටලු ටිකත් එක්ක ඇදීගෙන යනවට වඩා අපි හිතුවා මේව ටික ඔක්කොම පොඩ්ඩක් මේ නිවාඩු දවස්වල ඔක්කොම හරි ගස්සලා ඊට පස්සේ ආයෙත් මේ නිවියයකට නිවාඩුවක් දීලා ඊට පස්සේ පටන් ගන්නවා කියලා. ඒ හින්දා මේ හෙට 8:30 අපි link එකක් දාන්නම් WhatsApp group eකට. ඒකට join වෙන්න. එතකොට අපිට කතා කරගන්න පුළුවන්. என்னன்னு சொன்னா இப்ப நாங்க வந்து இந்த லெக்சர்ஸ்க்கு வந்து ரெஜிஸ்டர் பண்ணிருக்கிற ஆசிரியர் எல்லாருமே இன்னுமே எங்களுக்கு செல்ஃப் அசஸ்மெண்ட் ஷீட்ஸ் அனுப்புறாங்க இல்ல. அதுவும் இல்லாம நிறைய லெசன்ஸ் ஃபாலோ அப் பண்றதுலயும் சில பிரச்சனைகள் இருக்குன்னு சொல்லி சில மெசேஜஸ் எங்களுக்கு வந்திருக்கு. அப்ப அதனால காலம் தாழ்த்தாம அது எல்லாத்துக்குமே ஒரு முடிவா நாங்க என்ன யோசிச்சோம்னு சொன்னா, நாளைக்கு லைவ் செஷனை கேன்சல் பண்ணிட்டு நாளைக்கு ஒரு ஜூம் செஷன், அதாவது டீச்சர்ஸ் எல்லாருமே எங்களோட ஜாயின் பண்ற மாதிரி உங்களோட பிரச்சனைகள், உங்களுக்கு இந்த கோர்ஸ் செய்யறதுக்கான என்னென்ன பிரச்சனைகள் இருக்கு, உங்களுக்கு எதுவும் தெரிஞ்சு கொள்ளணுமா, இதுகளை பத்தி நாளைக்கு 8:30 மணிக்கு நாங்க வாட்ஸ்அப் குரூப்ல ஒரு ஜூம் லிங்க் அனுப்புவோம். அதுல ஜாயின் பண்ணி நீங்க பேசலாம். நாங்க எங்களோட டீம் இருப்போம். அப்ப நீங்க உங்களுக்கு இருக்கிற பிரச்சனைகளை எங்களோட பேசி நாளையோட எல்லாத்தையுமே சார்ட் அவுட் பண்ணி கொண்டு நாளையோட நாங்க ஒரு கிழமை மாதிரி புது வருடத்துக்கான விடுமுறையும் கொடுக்கலாம்னு இருக்கிறோம். அப்ப அதுக்கு பிறகு நாங்க ஒரு 1 வீக் டைம் இருக்கோம். அந்த 1 வீக் டைமுக்குள்ள இந்த பிரச்சனைகளை எல்லாம் சார்ட் அவுட் பண்ணிட்டு நாங்க திருப்பி பழைய மாதிரி லெக்சர் ஸ்டார்ட் பண்ணலாம்னு இருக்கோம். அப்ப அதனால மறந்துடாம நாளைக்கு 8:30 மணிக்கு இரவு 8:30 மணிக்கு ஜூம் லிங்க் வந்து வாட்ஸ்அப் குரூப்ல அனுப்பும். அதுக்கு ஜாயின் பண்ணு. ஓகே. So දැන් මම කියපු ටික පැහැදිලි කියලා හිතනවා. දැන් මම කැමතියි අපි අසිත මිස්ට කතා කරන්න. Good evening, Miss. Good evening, Miss Sugandhi. හැම කෙනෙකුටම ප්‍රාර්ථනා කරනවා අද දවස සුන්දර දවසක් වෙන්න, හැම කෙනෙකුගේම ජීවිතය සතුටින් පෙරෙන, ජීවිතය වෙනස් කරන දවසක් බවට පත් වෙන්න කියලා. අපි අද දවසේ අපිට තියෙන මාතෘකාව තමයි STEAM education. STEAM අධ්‍යාපනයේ එන engineering කොහොමද දරුවන්ගේ ජීවිතයට, එහෙම නැත්නම් දරුවන් තුළ ඉංජිනේරු සංකල්පය ස්ථාපිත කරන්න කියන එක තමයි අද දවසේ කතා කරන්න තියෙන්නේ. ඉතින් විශේෂයෙන්ම අපි කතා කරොත් අපි කලින් සාකච්ඡා කරා කොහොමද දරුවෙක්ව ඉනෝවේටර් එහෙම නැත්නම් නව උත්පාදකයෙක් බවට පත් කරන්නේ. ඒ වගේම තමයි සියලු අංශ වලින් පරිපූර්ණ වෙච්ච දරුවෙක්. අපි මේ දරුවා හදන්නේ පොළවේ පය ගහලා ජීවත් වෙන්න පුළුවන් දරුවන් පිරිසක් විදිහට සමාජගත කරන්න.
විශේෂයෙන්ම අද අපි සමාජය දිහා බැලුවාම අපි ජීවත් වෙන පරිසරයේ දෙස අපිට බැලුවොත් අපිට හිතන්න පුළුවන් මේ ස්ටීම් අපිට කොච්චර වැදගත්. පුද්ගලයෙක් ගත්තොත් අපි කෙනෙක් දිහා බැලුවොත් හොඳට හිතලා බලන්න. මිනිසෙක් එක පැත්තකින් ගොඩක් සාර්ථකයි. අපි හිතමු ડોක්ටර් කෙනෙක්. එතකොට එයා අපි ගොඩක් වෙලාවෙදී අපි දකින්නේ ඒ වෛද්‍ය වෘත්තිය පැත්තෙන් තමයි එයාට හැමදේම කරන්නේ. අනික් පැත්තේ ගොඩක් අඩුවෙන් තමයි කරන්නේ. ගුරුවරයෙක් ගත්තොත් ඉංජිනේරින් එහෙම නැත්නම් IT පැත්ත ගත්තොත් හරි අඩුවෙන් තමයි අපිට කරන්නේ. නමුත් මේ ස්ටීම් වල වෙනස තමයි මේ එකම පුද්ගලයෙක් ඇතුලේ හැම පැත්තක්ම එක වගේම ලස්සනට මේක බැලන්ස් වෙලා සමබර වෙලා මේක පවත්වාගෙන යන්න පුළුවන් විදිහේ දරුවෙක් සමාජගත කරන. අද දවසේ පුංචි කතාවක් ඔයගලන් එක්ක බෙදා ගන්න ඕනේ කියලා හිතුවා. එක පුංචි දරුවෙක් එයාට ගොඩාක් කේන්ති යනවා. එයාගේ තාත්තා එයාට කතා කරලා කියනවා පුතා මම ඔයාට දෙන්න යනවා ඇනක් ටිකකුයි මිටියකුයි. අර බිත්තිය හයි කරලා තියෙන පුවරුවේ එහෙම නැත්නම් ලෑල්ලක් තියෙනවා. මේ ලෑල්ලට ඔයාට කේන්ති ගිය හැම අවස්ථාවකදීම ගිහිල්ලා ඇණයක් ගහන්න මිටියෙන් තට්ටු කරලා මේ ලෑල්ලට ඇණයක් ගහන්න කියලා මේ පුංචි දරුවට කියනවා. ඉතින් දරුවා දිගින් දිගටම මේ කාර්ය කරමින් එනවා. මේ දරුවට කේන්ති යන හැම අවස්ථාවකම ගිහිල්ලා අර ලෑල්ලට ඇණයක් ගහනවා. දැන් සමහර දවස්වල ඇණ 10ක් විතර ගහනවා පළවෙනි මුලින් පටන් ගන්නකොට ඊගාවට 8ක් 7ක් මේ විදිහට ගිහිල්ලා දරුවට කේන්ති යන එක අවම වෙලා යනවා අඩු වෙලා යනවා. අන්තිමට එයා තාත්තට ගිහින් කියනවා තාත්තා මට දැන් මේ ඇණ ටිකෙනුයි මිටියෙනුයි වැඩක් නැහැ. මට දැන් හරි අඩුවෙන් කේන්ති යන්නේ. එහෙම නැත්නම් මට කේන්ති යන්නේ නැහැ තාත්තා. දැන් මට මේක ඕනේ. එතකොට තාත්තා කියනවා බොහොම හොඳයි. පුතා එහෙනම් ගිහිල්ලා අර ලෑල්ලට ගහපු ඇණ ටික ගලවලා අයින් කරන්න. අයින් කළා ගෙනල්ලා තියෙනවා. ඊට පස්සේ පුංචි දරුවා මේ ඇණ ටික ගලවලා අයින් කරනවා. එතකොට තාත්තා දරුවට කතා කරලා කියනවා පුතා දැන් බලන්න ලෑල්ල දිහා. මොකද වෙලා තියෙන්නේ? අපි තරහ ගිහින් කියන කතාවකින් එහෙම නැත්නම් අපි කරන ක්‍රියාවක අපිට ඒ තරහ ගියේ එක නිවෙනකොට අපිට අර අපේ කටින් පිට වෙච්ච වචනයක හෝ අපේ ක්‍රියාවේ හෝ ප්‍රතිඵලය ඉතුරු වෙනවා. දැන් මේ ලෑල්ල මොනවා කරත් ඒකේ පැල්ලමක් ඉතුරු වෙලා තියෙනවා. ඒ නිසා අපි දෙයක් කරනකොට හොඳට හිතලා කරන්න ඕනේ. අපිට කේන්ති යනවා නම් එහෙම නැත්නම් අපිට වචන මොන හරි කියන්න හිතනවා නම් දෙපාරක් හිතන්න. මොකද එතන පාරක් ඉතුරු වෙන්න යනවා. මිනිස්සුන්ට වැදිච්ච පාරවල් සමහරක් වෙලාවෙදි මකන්න බැරි වෙන්න යනවා. ඒක මැක්කුවත් අර තිබුණු தත්වයට පත් වෙන්නේ නැතුව යන්න යනවා පුතා. පුතාට ලොකු කතාවක් තාත්තා උගන්වනවා. ඒකෙන් මං කියන්න උත්සාහ කරේ දෙපැත්තක්. එකක් තමයි අපි කොහොමද අපේ චිත්තාවේග කළමනාකරණය කරගන්නේ කියන එක. අනිත් පැත්ත තමයි අපි කොහොමද අර කලින් කතා කර පොළවේ පය ගහන දරුවෙක් පොළවේ පය ගහලා ජීවත් වෙන්න පුළුවන් දරුවෙක්ව හදාගන්නේ. මං කෝ දැන් අර අපි ගෙදර වැඩ කරන්න ගියාම ප්‍රායෝගිකව ගත්තොත් අපේ කී දෙනෙක් දරුවන්ට වැඩිහිටි දරුවන්ට විශේෂයෙන්ම කී දෙනෙකුට පුළුවන්ද ගෙදර තියෙන කැඩිච්ච පුටුවක් හදාගන්න? ඇණයක් ගහගන්න පුළුවන්. අපිට බිත්තියේ මොනවා හරි එල්ල ගන්න ඇණයක් ගහගන්න දරුවෙකුට අද කාලේ පුළුවන්ද? එහෙම නැත්නම් මොනවා හරි දෙයක් කැඩුනහම ගෙදර හස්බන්ඩ්ට පුළුවන්ද ඒක හදාගන්න? එහෙම නැත්නම් ගෙදර ඉන්න අම්මට එහෙම නැත්නම් කාන්තාවකට පුළුවන්ද මේක හදාගන්න? ඉස්සර කාලේ ගොඩාක් දේවල් ගෙදර තමයි හදාගත්තේ. නමුත් අද ඔක්කොම දේවල් සල්ලි වලට ගන්න වෙලා. අපිට ඒ කියන්නේ අපේ ජීවත් වෙන හැටිවත් අපේ අධ්‍යාපන ක්‍රමයේ තුල උගන්වලා නැහැ. අර අපි කතා කරන සමබර කුසලතා වලින් පිරිච්ච මිනිස්සේ සමාජගත වෙලා නැහැ.
එහෙනම් ඒකට හොඳම උත්තරයක් තමයි හොඳම පිළියමක් සමාජයේ සුඛිත මුදිත කරන්න, සමාජයේ ඉදිරියට යන්න, සමාජයේ ඉහළට යන්න, මිනිසුන්ගේ ජීවිත දිනන්න අපිට හම්බෙච්ච හොඳම ක්‍රමයක් තමයි මේ ස්ටීම් කියලා කියන්නේ. ස්ටීම් අධ්‍යාපනය කියලා කියන්නේ. විශේෂයෙන්ම අද දවසේ අපි කතා කරන්නේ කොහොමද ඉංජිනේරු සංකල්පය දරුවා තුළ ස්ථාපිත කරන්නේ කියලා. විශේෂයෙන්ම පෙරපාසල් දිහා බැලුවොත් අපි මොන වගේ දේවල්ද අපිට කරන්න පුළුවන්? අද දවසේ කතා කරන්නේ මොනවද අපිට කරන්න පුළුවන්? හොඳට හිතලා බලන්න. අපි අපේ පෙරපාසල තුල දරුවන් එක්ක අපි කියනවා වැලි මුල්ල ක්‍රියාකාරකම් අපි කරනවා. මොනවද වැලි මුල්ලෙන් ඉගැන්නුවේ? මේවා ඔයගොල්ලන්ගේ අපේ ප්‍රමිතිත් එක්ක බැලුවොත් අනිවාර්ය ඉගෙනුම් ප්‍රදේශයක් විදිහට අපි වැලි මුල්ල හඳුන්වනවා. සමහරක් වෙලාවෙදි ගුරුවරුන්ට මේක කරන්නේ ඇයි මේකේ ප්‍රයෝගිතාවය මොකද්ද කියලා තේරෙන්නේ නැහැ. නමුත් හොඳට හිතලා බලන්න. ඉංජිනේරුවේ බිහි කරන පළමු සංකල්පය බිහි වෙන්නේ වැලි මුල්ල තුලින්. වැලි වතුර හරියට මික්ස් කරන හැටි, වැලි වතුර හරියට කවලම් කරන හැටි. ඊළඟට හිතන්න දරුවෙක් මේ වැලි මුල්ලේ කෝම් පිටුවක් හදනවා. මේ කෝම් පිටුව තුලින් කොච්චර දේවල් ඉගෙන ගන්නවද? අපි කෝම් පිටුව හදන්න නම් කරුණු කීපයක් සම්පූර්ණ වෙන්න ඕනේ. වතුර වැඩි වුණොත් කෝම් පිටුව අනිවාර්යයෙන්ම කැඩෙනවා. දියාරු වෙලා වැටෙනවා. වැලි වැඩි වුණොත් ඒත් කෝම් පිටුව කැඩෙනවා. අපි හිතමු වැලි වතුර දෙක අපි හරියට මික්ස් කරා. හරියට ගානට දැම්මා. නමුත් අපි අර පොල් කටුව මුණින් නමලා තව පොල් කටුවකින් තට්ටු කරලා දෙන පීඩනය ඉතාමත්ම වැදගත්. මේ තුනම එකට එකතු වුනහම තමයි වැලි වතුර සහ පීඩනය තුනට එකතු වුනහම තමයි ලස්සන කෝම් පිටුවක් බිහි වෙන්න යන්නේ. ඉතින් මේක දරුවා ඉගෙන ගන්නේ මේ වැලි මුල්ල තුලින්. මේක කවුරුත් කියලා දෙන්න ඕනේ නැහැ. කෝම් පිටුව හදනකොට හොඳට බලන්න. කෝම් පිටුව හදනකොට දරුවෙක් දන්නවා මේක කැඩුනොත් ඇයි කැඩුනේ. ටීචර්ට කතා කරන්නත් පුළුවන්. ඒ නැති වුණත් දරුවා දන්නවා මේකට වතුර වැඩි වෙලා. එයා ඒකට වැලි දායි. වැලි වතුර හරියට ආවනම් ඒක කැඩුණා නම් එයා බලයි මේක තද වුණා මදි, පීඩනය දුන්නා මදි, මේකට තද වුණා මදි කියලා එයාට දැනේ. අවසානයේ එයා ඉගෙන ගන්නවා ලස්සන කෝම් පිටුවක් හදන්න. හරියට පිළිවෙලට ඒ කියන්නේ සම්පූර්ණ නිර්මාණශීලී කෝම් පිටුවක් හදන්න දරුවෙක් ඉගෙන ගන්නවා. මේක තමයි ඉංජිනේරු සංකල්පයේ පළවෙනිම පියවර. පුංචි ඉංජිනේරුවෙක් හදන්න පටන් ගන්න තැන පෙරපාසලේ වැලි මුල්ල. අපි කී දෙනෙක් මේක හරියට පාවිච්චි කරනවද? අපි කී දෙනෙක් දරුවට මේ වගේ දේවල් දෙනවද? පුංචි දේවල් ගත්තොත් අපිට කතා කරන්න ගොඩාක් දේවල් තියෙනවා. අපි පෙරපාසල තුල ගත්තොත් ඔයගලන් දන්නවා ඉස්සර සෙල්ලම් දරුවන්ට පුංචි සෙල්ලම් තිබුණා. ඔයාලා දැකලා ඇති. ටයර් එකක් ඇතුළට වතුර ටිකක් දාලා මේම දෙපැත්තෙන් කෝටු දෙකක් දාලා තල්ලු කරගෙන දුවනවා. අද දරුවන්ට හිතන්නවත් බෑ. මේකෙන් මොකද්ද අපි බලාපොරොත්තු වෙන්නේ? මේකෙන් අර අපි වතුර දාලා අර ලීවරයක් විදිහට අපි ලී දෙකක් දාලා මේක තල්ලු කරන් දෙන පීඩනයත් එක්ක අපි දුවනවා. මේක මොකද්ද? අද අපි කරන්න ගියොත් අපි ලොකු තුවාලයක් කරගෙන ඉඳී. බඩේ ලී දෙකක් ඇනගෙන ලොකු තුවාලයක් කරගෙන ඉඳී. ඇයි අපි දරුවන්ට මේ අත්දැකීම් දීලා නැහැ? මේකේ කායික බැලන්ස් එක විතරක් නෙමෙයි. කායික හා මානසික කියන අංශ දෙකේම සමබරතාවය ඉතාමත්ම අවශ්‍යයි. මෙහෙම ටයර් එකක් තල්ලු කරගෙන යන්න. මේ දරුවන්ට ඉගැන්නුවේ මේ ඉංජිනේරු සංකල්පය. එතකොට මේ අපි කරන එක ක්‍රියාකාරකමක් ඇතුලේ අපිට වෙන් කරලා මෙන්න ඉංජිනේරින්, මෙන්න සයන්ස්, මෙන්න මැතමැටික්ස් කියලා වෙන් කරලා ගන්න බෑ. ඒකයි අපි කියන්නේ මේක ඉන්ටග්‍රේටඩ්. මේක එකට එකතු වෙලා මේක සමෝදානිතව තමයි මේක සංවර්ධනය වෙන්නේ. එක ඇක්ටිවිටි එකක් ඇතුලේ අපිට සයන්ස්, මැතමැටික්ස් එක්ක මේ ඉංජිනේරින් මේ තුනක් වෙන්න පුළුවන්, පහම වෙන්න පුළුවන්, හතරක් වෙන්න පුළුවන් සංකලනය වෙලා තමයි තියෙන්නේ. බලන්න ටයර් එකකට අපි පිටිපස්සෙන් මෙහෙම කෝටුවකින් ගගා දරුවෙක් දුවනවා නම් ඒකෙන් මොනවද දරුවා තුල සංවර්ධනය වෙන්නේ? පුංචි හරි සරල දේවල්. ඒ වගේම අපි කොළපතක යනකොට කොළපතක් පදිනකොට අපිට ඒකට කොහොමද අපි බලයක් යොදන හැටි,
අපි කොළපතේ වාඩි වෙලා යනකොට දරුවෝ මොනවද ඉගෙන ගන්නෙ? දරුවෝ ඉගෙන ගන්නෙ දැන් කොළපතේ අයිනක හිටියොත් දරුවගේ එක පැත්තක් සීරිලා යනවා. එයා දන්නවා බැලන්ස් වෙලා මැද්දට ඉන්න ඕනේ. මැද්දට හිටියොත් තමයි අනික් එක්කෙනාට අදින්න පහසු. ඒ වගේම තමයි අර ආරක්ෂිතව යන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂයෙන්ම ඔයගොල්ලන් බලන්න කොළපත් අදිනකොට ඉස්සර ගොඩක් වෙලාවෙදී පිරිමි ළමයි තමයි කොළපත ඇදගෙන යන්නේ. බර දරන්න අපි පොඩි කාලේ ඉඳන් මේ විශේෂයෙන්ම අපි අපේ විශේෂයෙන්ම තියෙන්නේ පීතෘමූලික සමාජයක්. පිරිමියා තමයි ගෙදර ප්‍රධානියා කියලා කියන්නේ. එතකොට මේ බර දරන්න නිවසේ බර හෝ යම් යම් බරක් දරන්න මනස සූදානම් කළේ මුල් ළමාවියේ ඉඳලා උපතේ ඉඳලා මව්කුසේ ඉඳලා දරුවගේ ඒ අදහස් ඒ ආකල්ප දරුවා තුල වර්ධනය කරේ. එතකොට මෙන්න මේ ක්‍රියාකාරකම් වලින් අපි කොච්චර සංවර්ධනය වුණාද? අද අපිට මේ දේවල් තියෙනවද? ඒ වගේම කුරුම්බැට්ටි මැෂිමක් හදන හැටි. කුරුම්බැට්ටි මැෂිමක් හදලා ඒකෙන් රෙදි මහපු හැටි. අද කී දෙනෙකුට කුරුම්බැට්ටි මැෂිමක් හදන්න පුළුවන්ද? කී දෙනෙක් මේව පෙරපාසල තුල දරුවොත් එක්ක කරනවද? දරුවෝ හරි විනෝදෙන් සතුටින් දේවල් ඉගෙන ගනී. ඒ වගේම අපි ගත්තොත් සෙල්ලම් කඩයක් හදනකොට අද ගෙනියන්නේ ගෙදර මේ කඩේකින් ගත්ත තරාදියක් තමයි ගේන්න කියලා ටීචර්ස්ලා කියලා අම්මලා ගේන්නේ මේ වගේ තරාදියක්. ඉස්සර ඔයගලන්ට මතක ඇති. අපි හදන්නේ යෝගට් කප් අරගෙන නූල් දාලා අපි තරාදියක් හදනවා නිර්මාණය කරනවා. නිර්මාණශීලී දරුවෙක් බිහි කරනවා. හිතන්න පුළුවන් දරුවෙක් බිහි කරනවා. එතකොට තමයි අපිට අර කතා කර ක්‍රිටිකල් තින්කින්, කමියුනිකේෂන්, කොලැබොරේෂන් මේ හැම දෙයක්ම අපි තුල වර්ධනය වෙන්නේ. ඒවා ඉබේ පහළ වෙන්නේ නැහැ අපිට. අපි දරුවෝ තුල නිර්මාණශීලී බව මේ හැම දෙයක්ම ඇති කරන්න ඕනේ. හිතන්න මේ තරාදියක් අපි හදලා මේ වෙළඳ පොලක් අපි දානවා නම් අපි පොල concept එක අපි තියෙනවා. පොලේ අත්දැකීම දරුවන්ට දෙන්න අපි පොල පවත්වනවා. අපි තරාදියක් හදනවාද? මේ තරාදිය හදලා බැලන්ස් කරලා අපි දරුවොත් එක්ක මේ වගේ කිරනවාද? මේව දරුවෝ කවදද දකින්නේ? අපි වෙළඳ පොලට ගියත් අපි අද දකින්නේ ඩිජිටල් තරාදි. එතකොට මෙන්න මේ වගේ ක්‍රියාකාරකම් අපිට කරන්න පුළුවන් නම් ජල බමරය රිජිෆෝම් එතකොට අපිට ගන්න පුළුවන් විවිධ දේවල් රිජිෆෝම් අරගන්න පුළුවන් යෝගට් හැඳි අරගන්න පුළුවන් මේව දාලා අපිට පුළුවන් නම් බෝතලයක් වතුර පුරවලා සිදුරක් හදලා පීඩණයෙන් එළියට ඇවිල්ලා මේ අයිස් මේ මොනවාද අපිට යෝගට් හැන්දට වැටෙන්න ඒක නිකම්ම කැරකෙනවා. ආයේ හිතලා බලන්න අපිට පුළුවන් නම් කෝප් ඩිස්පෝසබල් කෝප් ඒක මම හිතන්නේ ඒක වීඩියෝ එකක් තියෙනවා පිය නිසා ඒ ගැන එතනදි කතා කරමු. ඊළඟට අපිට පුළුවන් නම් ළමයෙකුට ඇණයක් ගහන්න පුළුවන් කියන්නේ ඒක කුසලතාවයක්. අපි ඉස්සෙල්ලා කතා කරා. අද කාලේ කී දෙනෙකුට ආරක්ෂිතව විශේෂයෙන්ම අපි කලින් දවසේ කතා කරා ආරක්ෂිතව වැඩක් කරන්නේ කොහොමද? කී දෙනෙකුට පුළුවන්ද මිටියෙන් ඇණයක් ගහන්න? මේ කුසලතාවල් අත්පත් කරලා දෙන්න ඕනේ දරුවන්ට වැඩිහිටි වුණාම නෙමෙයි. මුල් ළමාවියේ ඉඳලා ස්ටෙප් බයි ස්ටෙප් පිහියකින් දරුවෙකුට කපන්න පුළුවන්ද? අපි දරුවන්ට පිහියක් දෙන්නේ නැහැ. දරුවන්ට අපි තමයි කපලා දෙන්නේ. අපි කතුරක් දෙන්නේ නැහැ. කවද්ද දරුවෝ මේවා ඉගෙන ගන්නේ? දරුවන්ට මුලින් ඉඳලා අපිට පුළුවන් බටර් නයිෆ් එකක් පාවිච්චි කරන්න බටර් නයිෆ් එකකින් කපන දේවල් පොඩක් අපිට ඒ වගේ දෙයකින් කපලා ඊට පස්සේ අපි තව ඊට වඩා ටිකක් තියුණු එකකින් දීලා අවසානයේ අපිට පුළුවන් නම් සැලඩ් එක හදනකොට ළමයාට පළතුරු ටික තනියෙන් කපන්න පුළුවන් තත්ත්වයට දරුවෙක්පත් කරන්න පුළුවන් නම් ආරක්ෂිතව අන්න දරුවා කුසලතා පූර්ණ දරුවෙක් විදිහට සමාජගත වෙන්න යනවා. අපි ගොඩක් වෙලාවෙදී අවටින් ගන්න එහෙම නැත්නම් විසි කරන දේවල් ඉවතලන දේවල් එකතු කරලා විවිධ නිර්මාණ කරනවා. මේ නිර්මාණය කරද්දී කොස්කොල තොප්පිය අපි නිර්මාණය කරනවා. අන්න අපි නිර්මාණශීලීත්වයේ දරුවා තුල වගේම මේකේ කොළ දෙකක් එකට එකතු කරන හැටි දරුවන්ට කියලා දෙන්න පුළුවන්. එතකොට බට දෙකක් විශේෂයෙන්ම අර මිස්ටර් කමල් ගොඩගේ ලෙක්චර් එකේදී ලස්සන කතාවක් කිව්වා. අපිට පුළුවන් නම්
අර බට කීපයක් එකතු කරලා නිර්මාණ කරන්න. අපි විශේෂයෙන්ම නිර්මාණම ඕනේ අපිට. අපිට පුළුවන් නම් ළමයින් එක්ක එකතු වෙලා ටැප් එකක් හදන්න. වතුර බටයක් කැඩුනොත් අපිට පුළුවන් නම් ළමයි එක්ක එකතු වෙලා ඒ බටේ හදන්න. කොච්චර වැදගත්. දරුවෙක් වතුර බටයක් හදන හැටි අත්දැකීමෙන් ඉගෙන ගනි. ඒක කැඩුනහම ඒ දෙක එකතු කරන්නේ කොහොමද? එක සයිස් බට දෙකක් එකට එකතු කරන්න බෑ. එතකොට ඒක කපලා අපි අර ජොයින්ට් එකක් දාලා අපි කොහොමද ඒක එකට එකතු කරන්නේ? හදන්නේ. ටැප් එකක් ගැලවුනොත් අපි කොහොමද ඒක හයි කරගන්නේ? මේ පුංචි දරුවන්ට අපිට එක්ස්පීරියන්ස් දෙන්න පුළුවන් නම් අපිට අත්දැකීම් දෙන්න පුළුවන් නම් ඔවුන් විනෝදයෙන් සතුටින් ඉගෙන ගන්නවා වගේම ඉතාමත්ම සාර්ථක ජීවිතයක් අනාගතයේදී ගෙවන්න යනවා. අපි ජේ.ජේ. හෙක්මන් ලස්සන කතාවක් කියනවා. මුල් ළමාවියේදී ළමයින්ට වියදම් කරන ඩොලර් ප්‍රමාණය ඉස්සර කියනවා ඩොලර් 7ක් කරලා දරුවෝ අපිට දෙන්න යනවා කියලා. දැන් ඒක කියනවා ඩොලර් 17ක් පමණ කරලා අපිට දෙන්න යනවා. ඒ කොහොමද ළමයින්ට මේ මුල් ළමාවියේදී අපි වියදම් කරන ඩොලර් ප්‍රමාණය ඩොලර් 7ක් 17ක් විදියට එන්න යන්නේ. මේ දරුවන් මුල් ළමාවියේ නුකහ ගන්න දේවල් ඒගොල්ලන් ජීවිතයට යොදවන්න යනවා. එතකොට හිතලා බලන්න. හොඳ චිත්තාවේග කළමනාකරණයක් තියෙයි. හොඳ රැකියාවක් කරයි. හොඳ දැනුමක් ලබාගෙන හොඳ රැකියාවක් කරයි. මේ මුල් ළමාවිය හරියට හදලා දුන්නොත්. ඒ වගේම එයාගේ සෞඛ්‍ය පුරුදු හොඳට තියෙයි. ඒ වගේම එයා හොඳ පෞල් ජීවිතයක් ගෙවයි. එතකොට නීති වලට යන එහෙම නැත්නම් එක එක ප්‍රශ්න විසඳන්න නීති උපදෙස් වලට යන මුදල් ඉතුරු වෙයි. සෞඛ්‍ය හොඳ සෞඛ්‍යයක් පවත්ත ගත්තොත් රෝගියෙක් විදිහට අපි වියදම් කරන මුදල් අපිට ඉතුරු වෙයි. ඒ වගේම තමයි අපි විවිධ නිපැයුම් කරගන්න අපේ අවශ්‍යතා ටික අපිට සම්පූර්ණ කරගන්න පුළුවන් නම් ගෙදරදී අපේ ගෙදර මොනවා හරි කැඩුනහම අපිට හදා ගන්න පුළුවන් නම් ගෙදර බල්බ් එකක් අපිට දා ගන්න පුළුවන් නම් වයර් එකක් අමුණලා අපිට විදුලිය එක තැනකින් ඉඳන් තව තැනකට ගන්න පුළුවන් නම් ගෙදර ටැප් එකක් අපිට අවශ්‍ය තැනකට ටැප් එකක් දා ගන්න පුළුවන් නම් ගෙදර පුටුවක් කැඩුනහම ඒකට යම් පිළියමක් අපිට යොදා ගන්න පුළුවන් නම් මෙන්න අපි අර අංශ වලින් සංවර්ධනය වෙලා ඒ කුසලතා අත්පත් කරගෙන සම්පූර්ණ මිනිසෙක් විදියට සමාජගත වෙලා අපිට මෙන්න මේ දේවල් ඉතුරු වෙලා අපි සමාජයට ඩොලර් 17ක් දෙන්න යනවා කියලා ජේ.ජේ. හෙක්මන් කියනවා 2004 කරන ලද පර්යේෂණ වලින්. ඉතින් මේකෙන් අපිට තේරෙනවා මේ මුල් ළමාවියේදී මේ අපි වපුරන දේවල් අපිට අනාගතයේදී කපන්න තියෙනවා කියලා. අපි හොඳ දේවල් වැපිරුවොත්, අපි හොඳ බීජ වැපිරුවොත් අපිට ඒව අනාගතේ කපන්න පුළුවන්. අද අපි වපුරන්නේ මුං නම් අපිට කපන්න වෙන්නේ මුං. අපි වැපිරුවේ මෙනේරි නම් අපිට කපා ගන්න වෙන්නේ මෙනේරි. අපිට මුං වපුරලා මෙනේරි එනකන් බලාගෙන ඉන්න බෑ. අපි අද වපුරන දේවල් තමයි ළමයින් අපිට සමාජයේදී අස්වැන්න විදියට දෙන්න යන්නේ. ඒකයි මේ ස්ටීම් අපිට මේ තරම්ම වැදගත්. අංග සම්පූර්ණ දරුවෙක්, සමබර දරුවෙක්, හැම පැත්තෙම සංවර්ධනය වෙච්ච දරුවෙක්, කුසලතා වලින් පරිපූර්ණ දරුවෙක් සමාජගත කරන්න මේක ඉතාමත්ම වැදගත්. ඊළඟට අපිට පන්ති කාමරේ කරන්න පුළුවන් ඇක්ටිවිටීස් තව මොනවද තියෙන්නේ? දැන් බලන්න පුංචි දරුවෝ අර කිව්වා 7 වෙනි දේශනයේදී පිරිමි ළමයින් තමයි ගොඩක් වෙලාවෙදී මේ ඉගෙනීමේ පැත්තට නෙමෙයි අනික් නිෂ්පාදන පැත්තට බර වෙන්නේ. එහෙම නැත්නම් නිපැයුම් පැත්තට බර වෙන්නේ කියලා. ඇත්තට මේක මේ මොකද අපේ තියෙන අධ්‍යාපන ක්‍රමයේ තියෙන ගැටලුව. ගෑනු ළමයි විශේෂයෙන්ම ගැහැණු ළමයි මේ ඉංජිනේරින් එහෙම නැත්නම් සයන්ස් මේ පැත්තට ඒ කියන්නේ මේ නිෂ්පාදන පැත්තට යොමු වෙනවා හරි අඩුයි. හැමදේම පිරිමි ළමයින්ට තමයි. එහෙම නැත්නම් ගෙදර තාත්තට, ගෙදර වැඩිහිටි පිරිමි ළමයට තමයි බාර වෙන්නේ. නමුත් අපිට ගැහැණු පිරිමි ભેදයකින් තොරව මේ දේවල් හැම කෙනෙක්ගේම ජීවිත තුළට එකතු කරන්න පුළුවන් නම්, බද්ධ කරන්න පුළුවන් නම් කොච්චර අපි සමාජයේ අපිට ඉස්සරහට යන්න පුළුවන්ද? අපිට අපි ගැන මොනතරම් සැටිස්ෆැක්ෂන් එකක් තියෙයිද? මොනතරම් සතුටක් අපිට තියෙයිද? අපි තුල මෙන්න මේ කුසලතා සියල්ල සංවර්ධනය වෙලා තිබුණේ. ඉතින් අඩුම තරමේ අපිට බැරි වෙච්ච දේ අපේ දරුවන් තුල ස්ථාපිත කරන්න අපිට පුළුවන් වෙන්න ඕනේ. විශේෂයෙන්ම හිතන්න අපි පිරිමි ළමයි හරි ආසයි කාර් වලට, වාහන වලට. අපිට පුළුවන් නම් සම්පූර්ණ
එකම જાතිය කාර් දෙකක් අරගෙන අපි එකක කොටස් ගලවලා භාජනයකට දාලා තියෙනවා. එකක් සම්පූර්ණ කාර් එක තියෙනවා. අපිට පුංචි පන්තියේ ළමයින්ට ඒ වගේ කරන්න පුළුවන්. ඒක දිහා බලාගෙන අර කොටස් ටික එකතු කරලා කාර් එක හදන්න අපිට දෙන්න පුළුවන්. පුංචි දරුවන්ට. අපිට ලොකු පන්තියේ දරුවන්ට අපිට පුළුවන් කෑලි ටික ගලවලා දාලා එයාට හිතලා හදන්න දෙන්න. තනියෙන් මේක එන්නේ කොහොමද කියලා හිතලා හදන්න දෙන්න අපිට පුළුවන්. බෝනික් එක ගන්න. බෝනික්කගේ කොටස් ටික ගලවලා අපි දානවා වාචනයකට. අපිට දෙන්න පුළුවන් ඒක නැවත හදන්න. අපි ගොඩාක් වෙලාවෙදි දරුවන්ට අපේ දරුවෝ සංවර්ධනය නොවෙන්න ප්‍රධානම හේතුවක් තමයි බලන්න අපේ ගෙදරට සෙල්ලම් බඩුවක් ගෙනාවා. දරුවෝ කොච්චරකින් සෙල්ලම් කරනවද? සමහරක් වෙලාවෙදි අපි දරුවා සෙල්ලම් කරපු ගමන් පෙට්ටියකට දාලා අරන් තියෙනවා. දරුවා කැඩුවොත් දරුවාට සමහර වෙලාවෙදි දඬුවම් දෙනවා. කායික හෝ මානසික දඬුවම් දරුවන්ට දෙනවා. මේගොල්ලන් මේ සෙල්ලම් බඩුව කඩ හදනවා නම් නැත්තම් කඩනවා නම් ඉස්සෙල්ලා කඩලා එයා එක්ස්පෙරිමන්ට් කරනවා. එයා විවිධ පර්යේෂණ කරනවා. ඒ තුලින් එයා ඉගෙන ගන්නවා නව උත්පාදන කරන්න. ඉතින් අපිට මෙන්න මේ වගේ බිල්ඩින් බ්ලොක්ස් අපිට දෙන්න පුළුවන්. අපිට ඒකේ බලාගෙන හදන්න දේවල් දෙන්න පුළුවන්. එහෙම නැත්තම් ළමයින්ට දෙන්න පුළුවන් එයා කැමති දෙයක් හදන්න. එයා විවිධ දේවල් හදලා පෙන්නයි. මෙන්න මේකෙන් මං ටීචර් මේක හැදුවා. අපි මුකුත් රූපයක් දෙන්නේ නැහැ. අපි ළමයිට බිල්ඩින් බ්ලොක්ස් ටිකක් දෙනවා. එයා ඒක බිල්ඩ් කරයි එයා කැමති දෙයක්. සමහරක් අය මිටියක් හදයි, සමහරක් අය වාහනයක් හදයි, සමහරක් අය බිල්ඩින් එකක් හදයි. අන්න අපි ඒගොල්ලන්ගේ ක්‍රියේටිවිටි, අපි එළියට ගන්න නිර්මාණශීලීත්වය අපි එළියට ගන්න විදිය. ඒ වගේම තමයි එයා තර්කානුකූලව හිතනවා. එයා හිතන්න ඕන දෙයක් කරන්න. එයාගේ ක්‍රිටිකල් තින්කින් දියුණු වෙනවා. ඒ වගේම තමයි තව කෙනෙක් එක්ක මේවා ෂෙයා කරනකොට ඒගොල්ලන්ගේ කොලැබොරේෂන් එහෙම නැත්නම් ටීම් වර්ක් මෙන්න මේ පැති දරුවන්ගේ තාමත් ලස්සනට සුන්දර විදියට සංවර්ධනය වෙනවා. අපිට පෙර පාසලේදී ඇක්ටිවිටිම වෙන්න ඕනේ නැහැ. අපි එදිනෙදා ගත්තොත් පෙර පාසලේ කැඩිච්ච පුටුවක් දරුවොත් එක්ක එකතු වෙලා අපිට හදන්න පුළුවන් නම් පළවෙනි දවසේ ටීචර් හදන හැටි කියලා දෙනවා. ඊට පස්සේ දරුවොත් එක්ක එකතු වෙලා දරුවන්ට දෙනවා ඇනේ ගහලා හදන්න. දරුවොත් එක්ක එකතු වෙලා දරුවන්ට උදව් වෙලා අපිට ඒක හදන්න පුළුවන්. ඊළඟට අපි ගොඩාක් වෙලාවෙදී අපි දෙන්නේ එක්කෝ පන්ති කාමරේ ගත්තොත් කවුද පන්ති කාමරේ පේන්ට් කරන්නේ? එක්කෝ දෙමව්පියෝ. එහෙම නැත්නම් කුලියට එක්කෙනෙක් දාලා. අපිට දරුවන්ට දෙන්න පුළුවන් නම් පන්ති කාමරේ පේන්ට් කරන්න. මේක අංග සම්පූර්ණ යාට උඩ ඉඳන් පේන්ට් කරන්න බැරි නේ. නමුත් යම් මට්ටමකට දරුවන්ට පුංචි දේවල් ඊට පස්සේ අපිට පුළුවන් ඉතුරු ටික හරියට කම්ප්ලීට් කරන්න. මේ කවලම් කරන හැටි අපිට කියලා දෙන්න පුළුවන්. තීන්ත සහ සමහරක් ඒවා වතුර කවලම් කරනවා, සමහරක් ඒවට තින කවලම් කරනවා. ඉතින් මේව කරන හැටි දරුවොත් එක්ක එකතු වෙලා දරුවෝ සම්බන්ධ කරගෙන මේ දේවල් කරනවා නම් දරුවෝ ගොඩක් දේවල් ඉගෙන ගනී. විශේෂයෙන්ම මේ දවස්වල හැම පෙර පාසලකම අවුරුදු ක්‍රීඩා සහ අවුරුදු උත්සව ඒ වගේ දේවල් පවත්වනවා. එතකොට අපි ලිඳ කියලා ලිඳත් එක්ක ගනුදෙනු කරන එක මේ වගේ දේවල් කරනවා. කවුද ලිඳ හැදුවේ? අපි හෘද සාක්ෂියත් එක්ක ගනුදෙනු කළොත් ඔයගොල්ලන් පෙර පාසල අවුරුදු ගාණක් කරන්නේ නැති. පෙර පාසල සමහරට අවුරුදු 25ක් කරන්නේ නැති. කවුද ලිඳ හැදුවේ කියලා හිතලා බලන්න. එක්ක අම්මලා තාත්තලා, එක්ක පෙර පාසලේ ගුරුවරයෝ. දරුවොත් එක්ක එකතු වෙලා අපි ලිඳ හැදුවද? ලිඳෙන් එළියට වතුර ගන්න විදිය, ලීවරයක් ආධාරයෙන් ලිඳෙන් වතුර එළියට ගන්න විදිය අපි දරුවන්ට පෙන්වුවද? දරුවොත් එක්ක කතා කරාද? දරුවන්ට හදන්න අවස්ථාව දුන්නද? දරුවන්ට ඒ දේ කරන්න අවස්ථාව දුන්නද? මෙන්න මේ දේවල් දරුවන්ට කොච්චර වැදගත්ද? අර අපි කතා කරන විනෝදයෙන් සතුටින් කරන්න පුළුවන් යමක් දරුවට දෙන්න කියද්දි මේ වගේ දේවල් දරුවා විනෝදයෙන් සතුටින් කොයිතරම් දේවල් ඉගෙන ගනීද? ඊළඟට අපි සෙල්ලම් ගෙවල් හදනවා. අපි තේමානුව වැඩසටහන් ක්‍රියාත්මක කරන්න කියනවා. එතකොට අපි ජනවාරි අපි අවුරුද්දේ මුල් කාලේදී අපි සෙල්ලම් ගෙවල් හදනවා. එතනදිත් එහෙමයි. සෙල්ලම් ගේ හදන්නේ කවුද? අපිට පුළුවන්ද දරුවොත් එක්ක එකතු වෙලා සෙල්ලම් ගේ හදන්න? අපිට පුළුවන් නම් මැටි තියෙන ගොඩක් ප්‍රදේශවල මැටි ඕන තරම් නොමිලේ සපය ගන්න පුළුවන්.
අපිට අර ඉස්සර ගහනවා වගේ වරිත්ති බිත්ති හදලා අපිට සෙල්ලම්ගේ නිර්මාණය කරන්න පුළුවන් නම් දරුවෝ මොන තරම් දේවල් මේවා ලී හිටවන විදිය, ඒවට එන ගහලා හදන විදිය, ඒව බඳින විදිය, මේ දේවල් දරුවොත් එක්ක සාකච්ඡා කරලා අපිට කරන්න පුළුවන් නම් වැඩිහිටියන්ගේ උදව් ඇතිව අපිට දරුවොත් එක්ක එකතු වෙලා කරන්න පුළුවන් නම් දරුවෝ කොයිතරම් දේවල් ඉගෙන ගනීද? ඒ වගේ තමයි පන්ති කාමරේ විතරක් නෙමෙයි දෙස්පුටු ගත්තත් මේ දෙස්පුටු පාට කරන එක, ඒ වගේම ඒවයි චිත්‍රාන්දින එක, මෙන්න මේ වගේ දේවල් අපිට කොච්චර කරන්න පුළුවන්ද? සෙල්ලම් මිදුලේ උපකරණ අපිට නිර්මාණශීලී උපකරණ දරුවොත් එක්ක හදන්න පුළුවන්. මේවත් පෙර පාසලේ කරන ඇක්ටිවිටීස්. ඒවා අපි මේක මේ දරුවන්ට වෙනම ඇක්ටිවිටීස් කියලා එහෙම කරන්න කියලා අවශ්‍යතාවයක් නැහැ. එහෙම අපිට ඇක්ටිවිටීස් හදා ගන්න පුළුවන්. ඊට අමතරව මේවත් අපිට දරුවන්ගේ ජීවිතයට බද්ධ කරන්න පුළුවන්. ඉතාමත් හොඳ ක්‍රියාකාරකම්. ඊ වගේම තමයි පැරිෂූට් එකක්. ඉස්සර අපි හදනවා අර ලන්ච් ෂීට් එකක් අරගෙන ගිනි පෙට්ටියක අර පියන අරගෙන අපි හදනවා පැරිෂූට් එකක්. පැරිෂූට් හදනවා. මෙන්න මේ වගේ දේවල් දරුවන්ට එක්ස්පෙරිමන්ට් කරන්න අවස්ථාව සපයන්න පුළුවන්. දරුවෝ මේකෙන් යමක් ඉගෙන ගන්නවා. ඒ වගේම නව නිර්මාණ කරන්න දරුවෝ පුරුදු වෙනවා. මේ සංකල්පය දරුවන් තුල කොච්චර හොඳට වගා කරන්න පුළුවන්ද කියලා අපිට බලන්න පුළුවන්. මේ සුගන්ධි අපි පළවෙනි වීඩියෝ එක ටිකක් බලමුද? හරි මිස්. Make something, and here's some cups and some paper, easy to pack. And then they'll be, what can I make? And you said, you can show me. So I'll show you some examples. So you can just have them do cups, and then maybe you want them to build just a simple structure like this. Or maybe they can make, okay, sorry about that. Or maybe they can make a pyramid, and then you can even tell them, can you make a pyramid? And then that's a simple pyramid. Or you can have it, they can do it longer. Maybe you can start it off for them, and then it can have 4 on the base, and then they just have to build on top, and then make a simple pyramid. You can also use paper in addition to the cups. So you can start with a foundation of some cups, and then add paper to it. And then the child can just build up. And then you can use different colored papers if you have it, or you can just use the same color. If you want to, you can also teach the child about patterns. So with a colored paper, or if you even have colored cups, you can do patterns also. So here I have a pattern going with the paper, green, orange, yellow, and then green, orange, and you can ask the child, what color paper should I have next? And then you'll have choices, and then they will say yellow to complete it. And then if they want, they can just keep going. You can see how high it can go without it falling, or just to see how high it can go. It can be like a Jenga game. Another example I wanted to show you really quick is a building structure that you can do with jelly beans and toothpicks. Now, with this activity, you're going to have to use it with children who are a little bit older because honestly, it is a little difficult to put the toothpicks in the jelly beans. If we were in class, I was demonstrating with marshmallows and spaghetti because that is a lot easier. Marshmallow is softer, is easier to build with. But I didn't have marshmallows, and I just thought I would do the jelly bean and toothpick one. So I made these already. This with very young kids, you'll want to pre-build everything, and then that way you can just ask them to stack it, and they can make building blocks with things that is already done. But if they are a little bit older in elementary school, then you can have them help you make these structures with the toothpicks and the jelly beans. So these are 2 examples that you can do for STEAM that will help the child learn about properties of different materials and how to make structures using the materials that you gave them. So have fun and enjoy the building process. මේකෙදී මේ අපිට මේවට ක්ලේ එහෙම නැත්නම් මේ මුදල් වලට ගන්න දේවල් අපිට ගන්න ඕනේ නැහැ. ඩිස්පෝසබල් කප් ගත්තොත් මේකේ හරිය ලස්සනට විවිධ දරුවන්ට හිතලා කරන්න පුළුවන් නිර්මාණ අපිට කරන්න දෙන්න පුළුවන්. ඒ වගේම තමයි අර අපේ ප්‍රදේශයේ තියෙන හබරල පිටි නම් අපිට හබරල පිටි වගේ දේවල් එක ටූත් පික් වෙන්න පුළුවන්, ඉරටු වෙන්න පුළුවන්, ටූත් පික්ම ඕනේ නැහැ. ඉරටු වෙන්න පුළුවන්. මේ දේවල් එකට එකතු කරලා දරුවන්ට විවිධ නිර්මාණ හදලා මෙන්න මේ විදිහට දේවල් නිර්මාණය කරන්න, ගොඩනගන්න, දරුවන්ගේ මනස හදන්න දරුවන්ට උදව් කරන්න පුළුවන්. අපි ෆැසිලිටේටර්ස්ලා අපි දරුවන්ට පහසුකම් සපයන්න වෙන්න ඕනේ. ගුරුවරයා කියන්නේ පහසුකම් සපයන්නේ. ගුරුවරියගේ කාර්ය පහසුකම් සපයන්න. නැත්නම් අපේ නමුත් අද මේක වෙනස් වෙලා අපි කිව්වා ගුරු කේන්ද්‍රීය අධ්‍යාපනයක් තමයි තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ අලුත් දේවල් දරුවන්ට එකතු කළොත්, අලුත් දේවල් දරුවන්ට ගෙනල්ලා දුන්නොත් දරුවෝ කොච්චර ලස්සනට ක්‍රියේටිවිටි එතකොට හැම පැත්තක්ම අපි ගත්තොත් සයන්ස්, ටෙක්නොලොජි, ඉන්ජිනියරින්, මැතමැටික්ස් බලන්න කොච්චර දේවල් කතා කරන්න පුළුවන්ද? කලර්ස් කොච්චර තියෙනවද?
තේරීම, වර්ණ, ප්‍රමාණය කොයිතරම් දේවල් අපිට කතා කරන්න තියෙනවද? හැම පැත්තකින්ම සමබර දරුවෙක් හදන්න ඉංජිනේරින් මේ වගේ ඉංජිනේරු පැත්ත කොයි වගේද? මේකේ ගොඩනැගීම පැත්ත කොයි වගේද? ගොඩාක් දේවල් කතා කරන්න තියේවි. ඊගාව වීඩියෝ එකට යමු මිස් සුගන්ධි. ඉතාමත්ම සරලයි. ඉවත දන අපිට ටොයිලට් පේපර්ස් වල තියෙන ටියුබ් එක අරගෙන මෙන්න මේ වගේ මේවා පුංචි පුංචි ඉවත දන දේවල් එකතු කරලා ඉතාමත් ලස්සනට නිර්මාණ කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඕක අපිට හදන්න පුළුවන් ඉස්සර අපි හදනවා බස් එකේම පෙට්ටියකින්. ඔයගලන්ට මතක ඇති කාඩ්බෝඩ් පොඩි පෙට්ටියක් එකතු කරලා. බලන්න නමුත් අද අපි පන්ති කාමරේ මේ දේවල් කරනවද? පොත්පත්වල දේවල් මිසක් අපි මෙන්න මේ වගේ ළමයින්ට නව නිපැයුම් දරුවන්ට කියලා දෙනවා. ඒගොල්ලන්ගේ නිර්මාණ ශක්තිය සහ මේ අනික් අංශ සංවර්ධනය වන විදිහට අපි ඇක්ටිවිටි යාට එකතු කරලා දීලා තියෙනවද? මේකේ ප්‍රෝධ දාන හැටි, මේක කැරකෙන හැටි, මේකේ තියෙන ප්‍රයෝජන මේ වගේ අපිට ගොඩාක් දේවල් කතා කරන්න පුළුවන්. ගොඩාක් දේවල් දරුවන්ගේ තියෙන ගොඩාක් කුසලතා මේ තුලින් එළියට ගන්න පුළුවන්. ඊගාව වීඩියෝ එකට යන් මිස් සුගන්ධි. Make this fourth cup a different one. Cardboard, which is here. Drawing pen. I don't have a drawing pen. I'm going to use this one. Oops. And staple or hot glue gun. I have a hot glue gun. Scissors. As I said, markers, color tape, color paper. It is going to be. It is really important to have one cup different. So you can just color one of them. And then a pencil. Now, what you need to do is to cut 2 stripes from the cardboard, and they should have approximately 30 centimeters long and approximately 4 here. So let's cut. Now, we are going to connect those 2 pieces of cardboard with, if you have stapler, then with stapler, or hot glue gun, which I have, and then they should form a cross. Also, try to center the pieces as much as possible. I'm going to use the ruler. You can also do this. You can decorate one of your cups so it looks different. If you have one different already like me, just go to the next point and staple or hot glue each of the paper cups to the ends of the cardboard cross, and make sure that the cups will face the same direction. So they should go like this. Okay, now I'm going to use the drawing pen to fasten the center of the cardboard to the end of my pencil. Now I don't have the clay or Play-Doh, so I'm going to use the soil, like in the previous experiment, and I'm going to put it here. And now I will place this pencil in. And now you can take it outside and see what happens. Again, I'm going to use my hairdryer to see what will happen if I blow more wind here. So as you can see, this was going first slower then faster. What you can do is you can try to count how many times this different cup was going round. So this is 1 time, 2nd, 3rd. Check how many times it will go when you take it outside. ඔව්. ඔයගලන් මේ වීඩියෝ එකේදී ඒකත් හරිම සරල නිර්මාණයක් තමයි දැක්කේ. අපි ඉනෝවේටර්ස්ලා බිහි කරන්න. අපිට දරුවන් නව නිපැයුම් කරුවන් බිහි කරන්න ඉතාමත් සුන්දර විදිහට මෙන්න මේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. දැක්ක අපිට මේකට අවශ්‍ය වෙන්නේ නැහැ මුදල්. ඉවත දාන ද්‍රව්‍ය වලින් මේ දේවල් කොච්චර කරන්න පුළුවන්ද? හැබැයි මෙතනදී අපි චුට්ටක් විවිධ දේවල් අපිට පාවිච්චි කරන්න වෙයි. හෙයාර් ඩ්‍රයර් එකක් වගේ පාවිච්චි කළා ඒගොල්ලන් ඒක කරකවන්න. ඒකට අපිට විවිධ අපිට කටින් පිමින්නත් පුළුවන්. අපිට නැත්තම් පොතකින් හරි හුලං යවන්නත් පුළුවන්. මේක විවිධ දේවල් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ක්‍රියේටිව් දේවල් දරුවන් එක්ක එකතු කරලා දරුවන්ගේ ඉංජිනේරු සංකල්ප සංවර්ධනය කරන්න අපි උත්සාහ කරොත් අපිට අර අනික් අපි කතා කරපු
සංකල්පත් එක්ක අංග සම්පූර්ණ එහෙම නැත්නම් සමස්ත සංවර්ධනයෙන් යුක්ත දරුවෝ බිහි කරන්න පුළුවන් වෙයි. මිස් සුගන්ධි අපි ඊගා වීඩියෝ එකට යමු. Okay, I gave you 2 note cards, and that way if you mess up on one of your flags, you have another chance to do it the right way, all right? And you can design your flag to be however you want. I gave you stars and a winkle sticker. Now this winkle sticker also could go on a water bottle or your laptop or whatever you have at home that you want to put a sticker on, or you can stick it onto your flag. There's also, remember, there's 2 sides of this flag, so if you want to decorate one side and then decorate the other side differently, you can do that too. These star stickers can be kind of tricky to get off the paper, but basically you're going to bend your paper back and put your fingernail under there, and then you'll be able to pull up the sticker. Okay, Brooks, did you finish your flags? Yep. Okay, what do we have? I have my American flag. Cool. And this flag, I just made it up. Okay, nice. And I'm gonna add the winkle sticker. Are you? Cool, winkle flag. Once you've made your flag, you're going to poke 2 holes with your scissors or a sharp pencil. One is going to be towards the top of your flag, but not too close, or else you'll rip a hole in here and your flag won't work, okay? When you're poking your hole, you want to hold up your paper and poke where you're going to poke the hole. You want to make sure your finger isn't behind that because you don't want your finger to get poked. You want to make sure that your holes line up evenly so they're the same space away from the edge of your paper. Okay, so you're going to take your string, put it over your note card hole, and then poke your pencil through that hole with the string. That's going to help you get that thread, that string through the hole, and pull it out on the other side. Now we're going to do the same thing with the other hole. Use your other end of your string, and poke it through that hole. And pick it and pull it through. Okay, so notice how our string is coming on the top right here and going through both holes that way. Some kids will accidentally put the string through the back, and that's not going to go up our flagpole very well. So you want to make sure the string is going through both holes from the same side of the flag, just like yours. Okay, now take your binder clips, and we open these up like this. We put those silver things back, and you're going to squeeze them. See how that opens up the binder clip? Squeeze them and put them around the top of your flagpole, as close as you can get to the top. You do want a little bit of your flagpole showing. Squeeze it on this side where there's the round part. You were trying to squeeze it right here, which is really hard. If you squeeze it on the round part, you have more leverage, and you'll be able to squeeze it better. And then put those silver brackets back so that they're closed. Okay, now the next one we're going to put down low on our pole. You want it going the same direction, so push it on, close those brackets, and make sure they're lined up. Now, we want to make sure we have room for our clay down here, so don't put it all the way at the bottom. Put it about 2 inches from the bottom, because we want to make sure we have room for our clay. Okay, very good. So we have our top binder clip that's pretty close to the top of our pole, our bottom binder clip that's about 2 inches above the bottom of our pole, and now we're going to tie our flag up. Okay, so I always think it looks best for a flag to have like the flagpole here, and then the flag is waving this way, don't you? Yeah. Okay, so that's how you want your flag. You want to make sure to have the binder clips pointing towards the right, okay? Now you're going to put your thread through that top binder clip. You want to put it through the round part, where you pinched it with your fingers, okay? And then put the bottom through the round part at the bottom. And you want them both through the same side. See how they're both coming from the top and going in. You don't want to get that mixed up. Now turn it over, hold all your string, hold everything and turn it over. Now you're going to tie a knot. And if knot tying is tricky for you, you're going to want to watch me very closely. Before you tie your knot, make sure the string is still in that round part of both binder clips, because it likes to slip into the other part. Okay, so for tying knots, I just want to show everybody right here. I have my 2 ends, and I cross them like an X, pinch, and bring this thread underneath. I am my own way of tying. Okay, and then I'm going to tighten it, and Brooks is going to put his finger right there. And then that makes it so much easier. It'll stay so much tighter. And then I'm going to bring them up again and make another X. And then this end is going to go through the hole. I'm going to tighten it. Perfect. Now I'm going to trim the excess thread. We don't need that anymore. All done. Okay, we have our flag made. Now we're going to get our clay out of the package, and we're going to make a mound. We're going to mound up our clay, just like a plop. We're going to put our flagpole in the mound, and I like to give it a little twist. And then just keep pressing the clay towards that stick until it can stay up on its own. Okay, and this is air dry clay, so that means if you give it some time, eventually it'll dry. But as it's drying, you're going to kind of want to check on it and make sure that it stays straight up and down, so your flagpole sits in that clay straight up and down, because we want this to be a nice, respectable flagpole, don't we? Brooks, are we ready to raise our flags? Yes. Okay, let's do it. We're going to pull it. Oh, that's so cool. Ooh, it's waving in the wind. Hey guys, thanks so much for joining us on making our flags today. I had so much fun with my nephew Brooks. Did you have fun, Brooks? Yes. Guys, ඔව්. ඔබ දැක්කා දැන් අපි ජාතික දිනය සමරන. අපිට ජාතික දිනය අපිට නැත්තම් අපි වෙසක් උත්සවයට අපි බෞද්ධ කොඩියක් ඔසවන. ජාතික දිනේදී අපි අපේ ජාතික කොඩිය ඔසවන. අපිට පුළුවන් නම් දරුවොත් එක්ක එකතු වෙලා මෙන්න මේ වගේ සරල නිර්මාණයක් කරලා. අපි ගොඩක් වෙලාවෙදි ගෙදරින් ගේන්න කියනවා අම්මලාට ජාතික කොඩියක්. ඒක තමයි අපි පන්ති කාමරේදී මේ අවුරුදු ගාණක් පුරාවට අපි පෙර පාසලේ භාවිතා කරේ. අපි මෙන්න මේ වගේ දේවල් පෙර පාසල තුල කරලා තියෙනවද? අපි අද ඉන්න තැනට අපේ රට මේ තියෙන තැනට මේ අපිත් වග කියන්න ඕනේ අපි හැම කෙනෙක්ම. මොකද අපි බිහි කරේ නැත්තේ නව උත්පාදකයෝ. අර මම කලිනුත් කිව්වා. කිසි කලක මේ ලෝකෙට බිහි වෙලා නැහැ අසමත් දරුවෝ. බිහි වෙලා තියෙන්නේ අසමත් ගුරුවරු. අසමත් ගුරුවරු ඉන්න තැන අසමත් දරුවෝ ඉන්නවා.
කිසි මේ ලෝකෙට කියනවනේ ලොවින් එකෙක් එක් දෙයකට වෙයි සමත. නිකමෙක් මේ ලෝකෙට බිහි වෙන්නේ නැහැ. මේ ලෝකෙට බිහි වෙන ඕනම කෙනෙකුට යමක් කරන්න පුළුවන්. නමුත් ඒ හැකියාව උද්දීපනය කරන එක ගුරුවරයා සතු වගකීම. ඉතින් එහෙනම් අපිට පුළුවන් වුණාද මෙන්න මේ වගේ නිර්මාණයක් කරන්න. ජාතික ගීය කියනකොට අපේ ජාතික කොඩිය ඔසවලා අපිට කියන්න පුළුවන් නම් ජාතික ගීය අපි කොච්චර ආඩම්බර වෙන්න ඕනද? අපි හදපු කණුවක ගිහිල්ලා ජාතික කොඩිය හිටවන්න නැතුව අපේ කොඩිය උසවලා තැනක උඩක තියලා අපිට පුළුවන් නම් ජාතික ගීය ගායනා කරන්න අපිට කොච්චර දේවල් කරන්න පුළුවන්. දරුවෝ මොන විදියට ඊතයිද? දරුවෝ කොයි විදියට වෙනස් වෙයිද? මේ දරුවෝ මේ විදියට වෙනස් වුණොත් අපේ රට කොයි විදියට වෙනස් වෙයිද? අපේ රට වෙනස් කරන්න නම් අපේ රට හදන්න නම් අපි හදන්න ඕනේ එකම තැන තමයි දරුවන්ගේ මුල් ළමාවිය. එහෙනම් දරුවන්ට සුන්දර මුල් ළමාවියක් උරුම කරලා දෙන්න ඔයගලන් හැම කෙනෙකුටම පුළුවන් වෙන්න. ඒ වගේම හැම දරුවෙක්ගේම මුවෙන් ඔබට මට හමු වූ සුන්දරම ගුරුවරිය ඔබයි කියලා කියනවා අහන්න. ඔබ කෙනෙකුටම හැම කෙනෙකුටම හැකි වෙන්න සුන්දර දරුවෙක් සමාජගත කරන්න, රටට වැඩදායි දරුවෙක් බිහි කරන්න, එහෙම නැත්නම් නව උත්පාදකයෙක් ඔබ අතින් බිහි වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අද දවසේ අපේ සෙෂන් එක මේ විදිහට අපි නතර කරනවා. සියලුම දෙනාට සුබ රාත්‍රියක් වේවා. ඒ වගේම සියලු දෙනාගේ බලාපොරොත්තු සඵලවන සුන්දර දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමු. බේවින්ම ස්තුතියි. ගොඩක් ස්තුතියි මිස්. මිස් ගොඩක් ඇත්තටම මමත් දේවල් ඉගෙන ගත්තා. මිස් කියන විදිහටම අපි හැමදාම ඉන්ඩිපෙන්ඩන්ස් ඩේ යාම කරන්නේ ගෙදරින් කොඩි ගෙනල්ලා හදවලා තමයි මේ කොඩි ගේන්න කියලා තමයි උත්සවය පවත්වන්නේ. හැබැයි මිස් ඇත්තට මේක හයිලයිට් කරපු එකේ මටත් දැනුණා අපිත් මෙච්චර කල් කරගෙන හිටිය වැරද්ද. thank you මිස්. දවසෙන් දවසට මේ වගේ ගොඩාක් දේවල් මේ අපි අහනවා. අපිත් චේන්ජ් වෙන්න ඕනේ. ටීචර්ස්ලා හැටියට හැමදාම එක වගේ ඉන්න හොඳ නැහැ. අපිට යම් කිසි දෙයක් හොඳයි කියලා හිතෙනවා නම් හැමදාම චේන්ජ් වෙන්න රෙඩි වෙලා ඉන්න. ඒක තමයි වැදගත්. So அடுத்ததாக திருதிஷான் அவர்களை மொழிபெயர்க்குமாறு அழைக்கிறேன். Thank you, Miss Sugandhi. அனைவருக்கும் வணக்கம். இன்று ஹசிதா மிஸ் இன்று நாங்கள் பார்த்த விரிவுரையானது ஸ்டீம் கல்வியில், அதாவது தொழில்நுட்பத்தை எவ்வாறு நமது வகுப்பறையிலே நாங்கள் நமது குழந்தைகளுடன் நடைமுறைப்படுத்தலாம் என்பதை பற்றியது. கடந்த வாரங்களில் நாங்கள் விஞ்ஞானத்தை பற்றி ஆராய்ந்தோம், தொழில்நுட்பத்தை பற்றி ஆராய்ந்தோம். இப்போது நாங்கள் பொறியியலை எவ்வாறு வகுப்பறையிலே கொண்டு வரலாம் என்பதை பற்றி பார்க்கலாம். நமது சூழலை பார்க்கும்போது எப்பொழுதுமே ஒரு புறத்தில் அது சிறந்தவர்கள் இருக்கிற அதே அளவுக்கு மறுபுறத்தில் அதற்கு எதிரான மக்களும் இருக்க செய்கிறார்கள். உதாரணமாக ஒரு வைத்தியராக இருக்கலாம் அல்லது ஆசிரியராக இருக்கலாம். அவர் தமது துறைகளிலே தேர்ச்சி பெற்று காணப்படுவர். ஆனால் அந்த தேர்ச்சியானது அவர்களின் துறையில் மட்டுமே காணப்படுகிறது. அவர்களுக்கு வேறு அந்த துறையை தவிர வேறு ஏதாவது ஒரு உலக நடை இல்லை வேறு ஏதாவது ஒரு விடயம் தெரியுமா என்று நீங்கள் பார்த்தீர்களே ஆனால் கண்டிப்பாக தெரிந்திருப்பதற்கான வாய்ப்பு மிக மிக குறைவு. எனவே இந்த ஸ்டீம் கல்வியின் மூலம் நாங்கள் செய்வது என்ன? ஸ்டீம் கல்வி ஒரு குறிப்பிட்ட துறை என்று இல்லாமல் அவர்கள் அனைத்து துறைகளிலும் அனைத்து விடயங்களை பற்றிய ஒரு அறிவும் இருக்கக்கூடிய ஒரு முழுமையான ஒரு நபரை உருவாக்குவதே இந்த ஸ்டீம் கல்வியின் அடிப்படை தத்துவம் ஆகும். அதாவது ஒரு பூரணத்துவம் நிறைந்த அனைத்து அம்சங்களும் பொருந்திய ஒரு நபரை உருவாக்குதல். வழக்கம் போல ஹசிதா மிஸ் அவர்கள் ஒரு அழகிய கதையுடன் இன்று விரிவுரை ஆரம்பித்தார். ஒரு குழந்தை இருந்தது. அந்த குழந்தைக்கு அடிக்கடி கோபம் அதிகமாக வரும். எனவே இந்த குழந்தையின் தந்தை அந்த குழந்தையிடம்
ஒரு பலகையை காண்பித்து உனக்கு எப்பொழுதெல்லாம் கோபம் வருகிறதோ அப்பொழுதெல்லாம் ஒரு ஆணியை எடுத்து அந்த ஒரு சுத்தியலை பயன்படுத்தி அந்த பலகையில் அறையும்படி கூறுகிறார். எனவே இந்த குழந்தையும் அவ்வாறு தந்தை கூறியபடி தனக்கு கோபம் வரும் சமயத்தில் எல்லாம் ஒரு ஆணியை எடுத்து சுத்தியலின் உதவியுடன் அந்த பலகையில் அறைகிறது. சிறிது காலத்துக்கு பின்னர் பார்த்தால் 10 ஆணிகள், பிறகு அது 8 ஆகிறது, பிறகு அது 7 ஆகிறது, படிப்படியே குறைகிறது. ஒரு கட்டத்திலே அந்த குழந்தை தன் தந்தையிடம் வந்து கூறுகிறது, அப்பா இப்போது எனக்கு கோபம் வருவது மிகவும் அரிது அல்லது கோபம் வருவதே இல்லை என்று கூறுகிறது. அப்போது தந்தையானவர் கூறுகிறார், இந்த பலகையிலே நீங்கள் அறைந்த அனைத்து ஆணிகளையும் சுத்தியலின் உதவியுடன் கழட்டுமாறு கூறுகிறார். எனவே இந்த குழந்தையும் அதில் உள்ள அனைத்து ஆணிகளையும் கழட்டுகிறது. கழட்டிய பின்னர் தந்தை கூறுகிறார் அந்த பலகையை சற்று அவதானிப்பதற்கு. அந்த பலகையை அவதானித்தால் அந்த ஆணிகள் கழட்டப்பட்டிருந்தாலுமே அந்த பலகையிலே ஆணிகள் அறைந்த இடங்களிலே வடுக்கள், அதாவது மார்க்ஸ் காணப்பட்டன. எனவே அவர் கூறுகிறார், என்ன செய்தாலும் இந்த மார்க்ஸ் அடையாளம் எப்பொழுதுமே இருக்கும். இது நமக்கும் மிகவும் பொருந்தக்கூடிய ஒரு பாடம். நாங்கள் கோபத்திலே சிந்திக்காது மற்றவர்களிடத்தில் கோபப்படும் பொழுது சில வார்த்தைகளை வெளிப்படுத்துகிறோம். ஆனால் நீங்கள் சிறிது நேரத்துக்கு பின்னர் உட்கார்ந்து தீர யோசித்தால் நீங்கள் கோபப்பட்டதன் இவ்வளவு கோபப்பட்டிருக்க கூடாது என்ன நினைக்கலாம், அல்லது நீங்கள் பாவித்த சொற்களின் ஆழத்தை நீங்கள் புரிந்து கொள்ளலாம். ஆனால் கோபத்தின் பொழுது நாங்கள் வெளிப்படுத்திய சொற்களை மீண்டும் நம்மால் பெற்றுவிட முடியாது. அதன் பின்னர் அந்த நபருடன் நமக்கு இருக்கும் தொடர்பும் அவ்வகையவே அமையாது. எனவே நாங்களும் மற்றவர்களிடத்தில் கோபப்படுவதற்கு முன்னர் ஒரு முறைக்கு இருமுறை சற்று யோசித்து கண்டிப்பாக செயல்பட வேண்டும். இவ்வாறு செய்வதன் மூலம் சுமூகமான உறவை நாம் மேற்கொள்ள முடியும். இப்பொழுது இன்றைய பாடம் தொழில்நுட்பத்தை பற்றியது. எனவே தொழில்நுட்பம் எவ்வாறு நாம் நமது மாணவர்களுக்கு அறிமுகப்படுத்துவது? இதற்கு நீங்கள் விலையுயர்ந்த உபகரணங்கள் சந்தையில் உள்ளன, அவற்றை நீங்கள் வைத்து பயன்படுத்த வேண்டியதில்லை. நம்மிடம் நாளாந்தம் நாம் பயன்படுத்தும் பொருட்களை வைத்தே இந்த தொழில்நுட்பத்தை மாணவர்களுக்கு நாம் அறிமுகப்படுத்தலாம். தற்கால சமூகமானது எவ்வாறான சமூகம் என நீங்கள் பார்த்தால், எந்த ஒரு விடயமாக இருந்தாலும் அது உங்கள் சொந்த வீட்டிலே நீங்கள் பார்க்கக்கூடிய ஒரு விடயம், ஏதாவது ஒரு பொருள் உடைந்தால் அதை நாங்கள் பழுது பார்ப்பது இல்லை. மாறாக ஒன்று புது பொருள் ஒன்றை வாங்குவோம், அல்லது பழுது பார்ப்பதற்கு யாராவது அதில் தேர்ச்சி அடைந்த ஒருவரை கொண்டு வந்து அதை பழுது பார்த்து அதற்கான பணத்தினை அவருக்கு கொடுக்கிறோம். ஆனால் ஆரம்ப காலத்தில் அப்படி இருக்கவில்லை. உதாரணமாக ஒரு கதிரை உடைந்தால் அல்லது ஒரு சுவரில் ஒரு ஆணி அடிப்பதற்கு நாங்களே இதை செய்யக்கூடியதாக இருந்தது. வீடுகளில் தற்காலத்தில் தந்தையாக இருந்தாலும் சரி, தாயாக இருந்தாலும் சரி, அவர்களே இவ்வகையான செயற்பாடுகளை செய்வதல்ல. எனவே அவர்களே குழந்தைகளுக்கு முன்மாதிரியாக அமைவதில்லை. என்ன வேண்டுமானாலும் உடனடியாக அதை நாங்கள் வாங்குகிறோம். அதை செய்வதற்கு சிறிதும் எத்தனிப்பதில்லை. முழுமையான கல்வி, அதாவது இவ்வாறான நடவடிக்கைகளை நாம் செய்வதன் மூலம் நமக்கு தொழில்நுட்பம் மட்டுமல்ல, விஞ்ஞானம் மற்றும் பொறியியல் அனைத்தும் கலந்த முழுமையான ஒரு குழந்தையை நமக்கு, அதாவது கல்வி திட்டத்தின் மூலமும் ஒரு முழுமையான குழந்தையை நாம் கண்டிப்பாக இந்த சமூகத்திற்கு கொண்டு வர முடிகிறது. நமது பாடசாலைகளில், அநேகமான பாடசாலைகளில் நாங்கள் பார்க்கக்கூடிய ஒன்று சாண்ட் கார்னர். சாண்ட் கார்னர் என்பது மண்ணை வைத்து விளையாடுவதற்காக ஒவ்வொரு பாடசாலையிலும் அமைக்கப்பட்டுள்ள ஒரு இடம். பொதுவாக இந்த இடத்தை நாங்கள் அதிகமாக பயன்படுத்துவதே இல்லை. ஆனால் நீங்கள் பார்த்தால் முதலில் ஒரு பொறியியலாளர் தோன்றுவதற்கான முதல் நடவடிக்கை இந்த மண்
வைத்து விளையாடும் இடத்திலேயே உருவாக்கப்படுகிறது. இது எவ்வாறு நடைமுறைப்படுத்தலாம்? பொதுவாக நாங்கள் செய்யக்கூடிய ஒரு விளையாட்டு, நாங்களும் விளையாடி இருப்போம் சிறு வயதுகளில். ஒரு சிரட்டையில் மண்ணையும் நீரையும் கலந்து அந்த கலவையை சிரட்டையில் அடைத்து அதில் நாங்கள் மணல் வீடுகளை அமைப்போம். இதில் எவ்வாறு பொறியியல் சம்பந்தப்பட்டிருக்கிறது என்று நாங்கள் பார்க்கலாம். இப்போது இந்த மண் வீடானது சரியாக வர வேண்டும் என்றால் இதற்கான சில காரணிகளை நாங்கள் பின்பற்ற வேண்டும். முதலாவது, மண்ணும் நீரும் சரியான அளவில் கலந்திருக்க வேண்டும். நீர் கூடினாலும் சரி, மண்ணின் அளவு கூடினாலும் சரி, நம்மால் சரியான ஒரு மண் வீட்டை அமைக்க முடியாது. அடுத்தது, இந்த கலவையின் பக்குவம், அதாவது கலவையின் சேர்வை சரியாக இருந்தால் மட்டும் போதாது, அது உடையாமல் இருப்பதற்கு அந்த வடிவம் ஒரு சிரட்டையில் இருந்து இன்னொரு சிரட்டைக்கு நாங்கள் மணலை நிரப்பி அதை நன்கு அழுத்த வேண்டும். ஒரு சற்று அழுத்தம் கொடுக்க வேண்டும். அவ்வாறு கொடுத்துவிட்டு தட்டும் பொழுதே ஒரு முழுமையான மண் சிரட்டையிலான ஒரு மண் வீடு அமைகிறது. எனவே இதில் அழுத்தமும் இருக்க வேண்டும். இவ்வகையான ஒரு செயற்பாட்டின் பொழுது நீங்கள் பார்த்தால் மாணவர்கள் ஆசிரியர்களின் உதவியை நாடுவதில்லை. அவர்களே அதை கண்டுபிடித்து விடுவார்கள். ஒருவேளை மணல் கூடினால் அதற்கு சற்று நீரை விடுவார்கள், நீர் கூடினால் அதற்கு சற்று மணலை கலந்து கொள்வார்கள். எனவே ஒவ்வொரு குழந்தையினுள்ளும் இயல்பாகவே ஒரு பொறியியலாளருக்கு ஏதுவான அடிப்படை அம்சமானது காணப்படுகிறது. இது ஒரு சிறந்த ஒரு உதாரணமாகும். ஒரு முதல் என்ஜினியர் தோன்றுவதற்கான தருவாய் இந்த ஒரு இடத்திலேயே நமக்கு அமைய பெறுகிறது. ஆனால் நாம் இவற்றை செய்கிறோமா என்று சற்று சிந்திக்க வேண்டும். மற்றது, ஒரு டயரிற்குள் நீர் ஊற்றி அதை 2 தடிகளை கொண்டு தள்ளி அந்த டயருக்கு பின்னால் ஓடுவது. அதாவது அந்த டயரானது ஒரு வாகனத்தை போல பாவித்து அந்த டயரானது ஒரு நேர்கோட்டில் இயக்குவது. முன்னைய காலத்திலே இதை நாங்கள் பார்த்திருப்போம். ஆனால் தற்காலத்தில் இவ்வாறான விளையாட்டுகள் எதுவுமே எமது குழந்தைகள் செய்வதும் இல்லை. நாங்கள் அவர்களுக்கு இதை கொடுக்கிறதும் இல்லை. இவ்வகையான செயற்பாடுகளை நீங்கள் பார்த்தீர்களானால் ஐ அண்ட் ஹேண்ட் கோஆர்டினேஷன் இரண்டும் இருக்க வேண்டும். அதாவது கண்ணும் கையும் இரண்டும் ஒன்றாக செயல்படும் பொழுது மட்டுமே இதை நம்மால் சரிவர செய்ய முடியும். இவ்வகையான விளையாட்டுகளிற்கு பெரும்பாலும் பெரிய அளவிலே நாங்கள் பணம் செலவழிக்க வேண்டிய அவசியம் இல்லை. நமது சூழலிலே, சுற்றாடலிலே உள்ள பொருட்களை வைத்தே நாம் இவற்றை இலகுவாக செய்ய முடியும். இதில் நீங்கள் எந்த ஒரு செயற்பாட்டையும் பொறியியலுக்கான செயற்பாடு அல்லது இது விஞ்ஞானத்திற்கான செயற்பாடு, இது தொழில்நுட்பத்திற்கான செயற்பாடு என பிரிக்க முடியாது. அனைத்து செயற்பாடுகளுமே ஒன்றுடன் ஒன்று ஒருங்கிணைந்து காணப்படுகிறது. இன்டிகிரேட்டட் என்று கூறுவோம். இப்பொழுது இன்னொன்றும் ஹர்ஷிதா மிஸ் கூறினார்கள். நாங்கள் பனை கிடுகு அல்லது பனை ஓலையில் செய்யப்பட்ட ஒரு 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 தட்டையான ஒரு இருக்கை போல இருக்கும். அதில் ஒரு குழந்தை அமர இன்னொருவர் அதை இழுத்து கொண்டு செல்வார். இதில் எவ்வாறு பொறியியல் சம்பந்தப்பட்டிருக்கிறது? இப்பொழுது இந்த குழந்தை நடுவில் அமராமல் சற்று தள்ளி பின்னோக்கி அமர்ந்தால் கண்டிப்பாக இழுத்து கொண்டு செல்லும் பொழுது உராய்வு அல்லது காயம் ஏற்படுவதற்கான வாய்ப்பு இருக்கும். எனவே இதில் அமர்வதற்கு ஒரு முறை என்று ஒன்று உண்டு. அந்த பிள்ளை நடுவில் அமர்ந்திருந்தால் மட்டுமே சரியாக முன்னோக்கி நடக்க முடியும். அதே போல இவ்வகையான விளையாட்டுகளின் போது பெரும்பாலும் ஆண் பிள்ளைகளே இதை இழுத்துக்கொண்டு செல்வார்கள். இதில் இருந்து என்ன தெரிகிறது? பொதுவாக நமது சமூகமானது ஆண் பிள்ளைகளையும் ஆண்களையும் மையப்படுத்தி உருவாக்கப்பட்ட சமூகமாகும். எனவே இதில் ஆண் பிள்ளைகள் இழுப்பதிலிருந்து அவர்கள் சிறு வயதிலேயே குடும்ப சுமையை முன்னோக்கி நடாத்துவதற்கு பழக்கப்படுத்திக் கொள்கிறார்கள். இவ்வகையான விளையாட்டுகளின் பொழுது இவ்வாறான
ஆஹ் இவ்வாறான விடயங்களையும் நாம் நமது மாணவர்களுக்கு கற்றுக் கொடுக்க முடியும். இன்னொரு உதாரணமானது விளையாட்டு கடை. அதாவது ஒரு விளையாட்டு கடையினை அமைத்து அதிலே பொருட்களை விற்றல், வாங்குதல் போன்ற விடயங்களை நமது குழந்தைகளுக்கு நாம் கற்றுக் கொடுக்கிறது. பொதுவாகவே இவ்வகையான ஒரு விளையாட்டு கடை நாங்கள் அமைக்கும் பொழுது கண்டிப்பாக தராசு இருக்க வேண்டும். ஆனால் தற்போது நாங்கள் தராசை எப்படி செய்கிறோம்? எவ்வாறு செய்கிறோம்? தராசை நாங்கள் செய்வதில்லை. நாங்கள் கடையிலே தராசை வாங்குகிறோம். ஆனால் இதற்கு மாறாக நாங்கள் இந்த தராசை இலகுவாக செய்ய முடியும். 2 யோகட் கோப்பைகள், ஒரு தடி, சற்று நூல் இருந்தாலே அதை வைத்து நாங்கள் ஒரு தராசை செய்ய முடியும். இவ்வகையான செயற்பாடுகளிலே எமது மாணவர்களை சேர்த்துக் கொள்வதன் மூலம் அவர்களுக்கு ஒரு சமநிலை என்றால் என்ன, சமநிலை எவ்வாறு உருவாகிறது, சமநிலையை பேண நாம் என்ன செய்ய வேண்டும் போன்ற பல விடயங்களை அவர்களுக்கு இதன் மூலம் கற்றுக்கொள்ள முடியும். நாம் அனைவரும் நமது பாலர் பாடசாலைகளில் சிங்கித்திப்போல கண்டிப்பாக செய்கிறோம். ஆனால் இந்த சிங்கித்திப்போலவின் அடிப்படை தராசு நாங்கள் கடையில் வாங்குவது அப்படியும் இல்லாவிட்டால் டிஜிட்டல் ஸ்கேலையே நாங்கள் பயன்படுத்துகிறோம். பெரும்பாலான இடங்களிலே ஒரு தராசு எப்படி இருக்கும் என்று கூட மாணவர்கள் பார்த்திருக்க மாட்டார்கள். அதே போல காற்றாலைகளை அமைப்பது. காற்றாலைகளை இலகுவாக அமைக்கலாம். யோகட் கரண்டிகள், ஒரு யோகட் கோப்பை மற்றும் சில தடிகள் இருந்தாலே அதை வைத்து நம்மால் ஒரு காற்றாலையை அமைக்க முடியும். ஒரு பெரிய போத்தலிலே நீரை நிரப்பி ஒரு சிறு துவாரத்தை இடுவதன் மூலம் அந்த நீரானது இந்த யோகட் கரண்டியில் விழும் பொழுது அந்த காற்றாலையானது வட்டமாக சுழல தொடங்குகிறது. இவ்வகையான சிறு சிறு செயற்பாடுகள் எமது வகுப்பறைகளில் நாம் செய்ய முடியும். இந்த அனைத்து செயற்பாடுகளையும் நீங்கள் கூர்ந்து அவதானித்தால் இதில் எந்த ஒரு செயற்பாட்டிற்கும் பெரிய அளவில் பணம் தேவைப்படாது. அனைத்துமே நம்மால் பாவிக்கப்பட்டு வீசப்படுகின்ற பொருட்கள், அதாவது கழித்த பொருட்களை வைத்து நாம் இவ்வகையான செயற்பாடுகளை செய்கிறோம். உதாரணமாக நமது வகுப்புகளிலே நாங்கள் வகுப்பறைகளை வருடாந்தம் பெயிண்ட் அடிக்கும் பொழுது நாங்கள் ஒன்று பெற்றோரிடம் அல்லது யாராவது ஒரு நபருக்கு பணம் கொடுத்து இதை செய்கிறோம். அதற்கு மாறாக நாங்கள் மாணவர்களை இதில் ஈடுபடுத்த முடியும். எவ்வாறு ஈடுபடுத்தலாம்? பெயிண்ட் அடிப்பதற்கு உங்களுக்கு தெரியும், சில வகையான வர்ணங்களுக்கு நீர் கலக்க வேண்டும், சிலருக்கு திணற் கலக்க வேண்டும். எவ்வளத்திற்கு எவ்வளவு கலக்க வேண்டும் என்று கூட இருக்கிறது. எனவே இவ்வகையான செயற்பாடுகளில் சிறு சிறு செயற்பாடுகளில் மாணவர்களை அவர்களை இதில் சேர்த்துக் கொள்ள முடியும். அது மட்டுமல்ல, பாதுகாப்பு. கடந்த வாரங்களிலே பார்த்தோம், பாதுகாப்பை எவ்வாறு வலியுறுத்துவது. உதாரணமாக ஒரு ஆணியை அடுக்க கற்றுக் கொடுக்கும் பொழுது சுத்தியலை எவ்வாறு பிடிக்க வேண்டும், ஆணியை எவ்வாறு நாம் கையாள வேண்டும், அதற்கு நாங்கள் கைகளில் காயம் ஏற்படாதவாறு எடுக்க வேண்டிய முன்னெச்சரிக்கை நடவடிக்கைகள் என்ன போன்ற பாதுகாப்பு நடவடிக்கைகளை கூட நமது குழந்தைகளுக்கு கற்றுக் கொடுக்க முடியும். கத்தியை எப்படி பயன்படுத்துவது, கத்திரிக்கோலில் எவ்வாறு ஒரு தாளை வெட்டுவது, இவற்றை கூட நாம் கற்றுக் கொடுக்கலாம். பொதுவாக மாணவர்களிடம், குழந்தைகளிடம் நாங்கள் கத்தியை கொடுக்க விரும்புவதில்லை. கத்தியை எவ்வாறு நாம் அறிமுகப்படுத்துவது? உதாரணமாக நீங்கள் முதலிலே பட்டர் நைஃபை கொடுக்கலாம். பட்டர் நைஃப் கூர்மையான ஒரு கத்தி அல்ல. இதனை பயன்படுத்த அவர்கள் பழகிய பின்னர் நீங்கள் ஒரு சாலட் ஏதாவது செய்யும் பொழுது ஒரு வழக்கமான ஒரு கத்தியை அவர்களிடம் கொடுத்து அதை கவனமாக எப்படி கையாள வேண்டும் என்பதையும் நாம் அவர்களுக்கு கற்றுக் கொடுக்க முடியும். அது மட்டுமல்ல, எமது இல்லங்களில் அல்லது எமது பாடசாலைகளில் ஒரு டப் உடைந்திருந்தால் அதை அவர்களை வைத்தே நாம் சரி செய்து காட்டலாம். ஒரு டப் உடைந்தால் ஒரே அளவான 2 குழாய்களை நாம் பொருத்த முடியாது. எனவே அவ்வாறு 2 அளவான குழாய்களை எவ்வாறு பொருத்துவது? அதற்கு நாம் ஒரு ஜாயிண்ட் போட வேண்டும். அதை எவ்வாறு போடலாம் போன்ற பல விடயங்களை நமது மாணவர்களுக்கு நாம்
கண்டிப்பாக கற்றுக் கொடுக்க முடியும். அது மட்டுமல்ல, ஒரு டேப்பை எப்படி பொருத்துவது, ஒரு டேப் ஒன்று கழட்டப்பட்டால் அதை எவ்வாறு பொருத்துவது என்று கூட நாங்கள் மாணவர்களுக்கு கற்றுக் கொடுக்கலாம். ஜே ஹிக்மன் என்பவர் நடத்திய ஆராய்ச்சியிலே 2004ஆம் ஆண்டு நடத்தினார். அந்த ஆராய்ச்சியின் முடிவில் அவர் கூறுகிறார், பாலர் பாடசாலைகளிலே நாங்கள் குழந்தைகளை எதிர்கால சந்ததியினரை உருவாக்கும் பொழுது முதலில் $7 செலவாகிறது. ஆனால் அதன் மூலம் $17 அவர்களின் மூலமாக ஈட்டப்பெறுகிறது என்று கூறுகிறார். அதன் அர்த்தம் என்னவென்றால், நாம் பாலர் பாடசாலையில் குழந்தைகளுக்கு தேவையான அடிப்படை கல்வி, அடிப்படை செயற்பாடுகள் அனைத்தையும் புகுத்துவதன் மூலம் இந்த மாணவர்கள் முழுமையான மாணவர்களாக, முழுமையான ஒரு ஒரு நபராக, அவர்கள் வாழ்க்கைக்கு என்னென்ன தேவையோ அது அனைத்தையும் உள்ளடக்கியவர்களாக, ஒரு பூர்ணத்துவம் நிறைந்தவர்களாக மாற்றப்படுகிறார்கள். எனவே அவர்கள் ஒரு தொழிலில் மட்டும் சிறந்து விளங்குவதற்கு பதிலாக அவர்கள் செய்யும் அனைத்து காரியங்களிலுமே சிறந்து விளங்குகின்றனர், சிறந்த அறிவை பெறுகின்றனர், சிறந்த குடும்ப தலைவர்கள் ஆகின்றனர், சிறந்த குடும்பங்களையும் உருவாக்குகின்றனர். ஒரு நாட்டின் சிறந்த சிறப்புத்தன்மை ஒவ்வொரு குடும்பத்தையும் சார்ந்து இருக்கின்றது. எனவே சிறந்த குடும்பங்கள் ஒன்று சேரும் பொழுது அந்த நாடே ஒரு சிறந்த நாடாக மாறுகிறது. நாம் குழந்தைகளுக்கு ஒரு பல்பை பொருத்துவதற்கு கூட சொல்லிக் கொடுக்க முடியும். அல்லது ஒரு வயரை எவ்வாறு 2 வயர்களை ஒன்றுடன் ஒன்று இணைப்பது, அதற்கு எவ்வாறு பாதுகாப்புடன் டேப் சுற்றுவது போன்ற விடயங்களை கூட நம்மால் சொல்லிக் கொடுக்க முடியும். ஒரு நல்ல விதையானது விதைக்கப்பட்டால் நாங்கள் நல்ல அறுவடையை பெறலாம். மாறாக நீங்கள் களையை விதைத்தால் உங்கள் அறுவடையும் அவ்வாறாவே அமைகிறது. எனவே நாங்கள் நல்ல விதையை விதைக்கப் போகிறோமா அல்லது களையை விதைக்கப் போகிறோமா என்றதை நாங்களே தீர்மானிக்க வேண்டும். பொதுவாகவே எமது சமூகம் முன்னர் கூறியது போல ஆண்களை சார்ந்த ஒரு சமூகமாக காணப்படுகிறது. உற்பத்தியில் பெரும்பாலும் ஆண்களே ஈடுபடுகின்றனர். அதற்கு மாறாக நாங்கள் பெண் குழந்தைகளையும் ஆண் குழந்தைகளும் ஒரேவாறு பாவிக்க வேண்டும். அதாவது சமச்சீர் கல்வி என்று நாங்கள் கூறுகிறோம், ஆனால் உண்மையில் அவ்வாறா நடக்கிறது என்பதை நாம் பார்க்க வேண்டும். ஆண்களுக்கு கொடுக்கப்படும் அதே முக்கியத்துவத்தை நாங்கள் நமது வகுப்புகளில் பெண் குழந்தைகளுக்கும் கொடுக்க வேண்டும். எனவே இந்த பாகுபாடு இல்லாமல் இருப்பதன் மூலம் பெண் குழந்தைகளும் இந்த உற்பத்தியில் பங்கு பெற்றுவதற்கான வாய்ப்பு அமைகிறது. இது நாட்டை இன்னும் முன்னோக்கி நடத்தி செல்வதற்கு ஏதுவாய் அமையும். எம்மால் அடைய முடியாதவற்றை நாம் இவ்வாறு விடயங்களை செய்வதன் மூலம், இந்த செயற்பாடுகளின் மூலம் சிறந்த குழந்தைகளை உருவாக்கி நாங்கள் செய்யாதவற்றை எம் குழந்தைகளை செய்ய வைத்து கண்டிப்பாக மகிழ முடியும். பொதுவாக உங்களுக்கு தெரியும், ஆண் பிள்ளைகள் கார்கள் வைத்து விளையாட விரும்புவார்கள். எனவே நாங்கள் செய்யக்கூடிய ஒரு செயற்பாடு, ஒரே விதமான 2 கார்களை எடுத்து அதில் ஒரு காரை ஒரு பாத்திரத்திலோ அல்லது ஒரு பெட்டியிலே அதன் பாகங்கள் அனைத்தையும் கழட்டி போட்டுவிட்டு முழுமையாக உள்ள காரை அந்த குழந்தையிடம் கொடுத்து அதன் பாகங்களை கழட்டி உதிரி பாகங்களை மீண்டும் அந்த காரை எப்படி இருந்ததோ அவ்வாறு பொருத்த செய்ய கூற முடியும். இவ்வாறு செய்வதன் மூலம் அவர்களுக்கு யோசிக்கும் ஆற்றல், சிந்திக்கும் தன்மை, செய்யும் பொழுது எதிர்கொள்ளக்கூடிய பிரச்சனைகள், அந்த பிரச்சனைகள் சிக்கல்களை எவ்வாறு தீர்ப்பது போன்ற பல விடயங்களை அவர்கள் பார்க்கலாம். பெண் குழந்தைகளாக இருப்பார்களே ஆனால் நீங்கள் அதை பொம்மையை வைத்து செய்யலாம். 2 பொம்மைகளை எடுத்து அந்த பொம்மைகளின் கை, கால்கள், தலை மற்றும் அனைத்து உடற்பாகங்களையும் கழட்டி அதை மீண்டும் அந்த பொம்மையை நாங்கள் பொருத்த சொல்ல முடியும். தற்போது குழந்தைகளோ எதை உடைத்தாலும் அதை மீண்டும் சரி செய்வதற்கு அவர்களுக்கு தெரியாது. நாங்களும் அதற்கு அனுமதிப்பதும் இல்லை. மாறாக அவர்களை கண்டிக்கிறோம். ஆனால் கண்டிப்பதற்கு பதிலாக அவர்களை உடைத்தால்
அதை மீண்டும் செய்வதற்கான வாய்ப்பை அவர்களுக்கு வழங்குவதன் மூலம் அவர்களின் ஆற்றலை எம்மால் தூண்ட முடியும். இன்னொரு மிகச் சிறந்த விளையாட்டு பில்டிங் பிளாக்ஸ். பில்டிங் பிளாக்ஸை வைத்து நாங்கள் ஒரு பொருளை அவர்களுக்கு செய்ய கூறுவதற்கு மாறாக அவர்களின் சிந்தனைக்கு என்ன தோன்றுகிறதோ அதை செய்ய சொல்லலாம். அப்படி சொல்லும் பொழுது சில வேளைகளிலே ஒரு குழந்தை ஒரு கட்டடத்தை நிர்மாணிக்கலாம், இன்னொரு குழந்தை ஒரு வாகனத்தை நிர்மாணிக்கலாம். எனவே இது ஒவ்வொரு வகையான அவர்களின் சிந்தனைக்கும் கற்பனை சக்திக்கும் ஆற்றலுக்கும் ஏற்றவாறு இது அமைகிறது. இதன் மூலம் அவர்களின் கற்பனை திறனும் அதிகரிக்கிறது. இவ்வாறு ஆர்கிடெக்சர்ஸ் உருவாகிறார்கள். கிரியேட்டிவிட்டி அவர்களிடம் மேலோங்கி நிற்கிறது. அது மட்டுமல்ல, இவ்வகையான விளையாட்டுகளிலே மற்ற மாணவர்களையும் சேர்த்து விளையாட்டும் பொழுது ஷேரிங், பகிர்தல், இதன் மூலம் கொலாபரேஷன் போன்ற சிறந்த பண்புகளும் அவர்களுள் மேல் நோக்கி நிற்கும். சில செயற்பாடுகளின் பொழுது நாங்கள் ஆசிரியர்கள் முதலில் அவர்களுக்கு செய்து காட்டி பின்னர் அவர்களை செய்ய ஊக்குவிக்கலாம். நாங்கள் ஃபெசிலிட்டேட்டர்ஸ் ஆகவே செயற்பட வேண்டும். அதாவது எந்த ஒரு செயற்பாட்டின் பொழுதும் அவர்களை முன்னிறுத்தியே நாங்கள் அதை செய்ய வேண்டுமே தவிர நாங்கள் செய்வதையே அவர்கள் பார்த்து செய்வாறு இருக்கக்கூடாது. மற்றும் நாங்கள் நமது பாடசாலைகளில் கிணறுகளை பற்றி பார்த்திருப்போம். கிணறுகள் பொதுவாக அமைக்கும் பொழுது ஒன்று யாராவது நாங்கள் ஆசிரியர் செய்வோம் அல்லது பெற்றோரை செய்ய சொல்லி மாணவர்களுக்கு காண்பிப்போம். அதற்கு பதிலாக மாணவர்களை வைத்தே நாம் இதை செய்ய முடியும். இப்படி செய்யும் பொழுது இந்த கிணறு எவ்வாறு அமைகிறது, எப்படி தோண்டப்படுகிறது, எவ்வாறு நீரானது ஊற்றாக மாறுகிறது, மற்றும் இந்த நீரை நாம் அள்ளுவதற்கு எந்த உத்தியை பயன்படுத்த வேண்டும், ஒரு கப்பி எப்படி செயற்படுகின்றது போன்ற பல விடயங்கள் சொல்லிக்கொண்டே போகலாம். இவ்வகையான செயற்பாடுகளின் மூலம் நாம் மாணவர்களுக்கு கற்றுக் கொடுக்க முடியும். அது மட்டுமல்ல, பொதுவாக எந்த ஒரு புது வருடம் ஆரம்பித்தாலும் நமது பாடசாலைகளில் முதலில் நடப்பது விளையாட்டு வீடு அமைப்பது. இந்த விளையாட்டு வீடானது பொதுவாக பாடசாலைகளில் பெற்றோர்கள் அனைவரும் ஒன்று சேர்ந்து மாணவர்களுக்காக அமைப்பர். மாறாக அவர்களுடன் நாம் குழந்தைகளையும் இந்த நடவடிக்கைகளிலே சேர்த்துக்கொள்ள முடியும். இவ்வாறு செய்வதன் மூலம் எப்படி கட்டுவது, களிமண் அதிகமாக கிடைப்பதாக இருந்தால் அந்த களிமண்ணை பயன்படுத்தி எவ்வாறு நாங்கள் அமைக்கலாம், மூங்கிலை எவ்வாறு கட்டுவது, எவ்வாறு அதை நிலையாக வைப்பது போன்ற பல விடயங்களை அவர்கள் அறிவதன் மூலம் கட்டடக்கலை பற்றிய ஒரு அறிவு சிந்தனையும் அவர்களுக்கு கண்டிப்பாக கிடைக்கும். அது மட்டுமல்ல, எமது வகுப்பறைகளே சுவரை மட்டுமல்ல, டேபிள்ஸ் அண்ட் சேர்ஸ், அதாவது மேசைகள் கதிரைகளை நாங்கள் பெயிண்ட் பண்ணுவதற்கு கூட நமது மாணவர்கள் சேர்த்துக் கொள்ளலாம், அதில் வரைவதற்கு சேர்த்துக் கொள்ளலாம். இவ்வாறு எந்த நடவடிக்கையாக இருந்தாலும் சரி, நாங்கள் நமது குழந்தைகளை மையப்படுத்தி நாம் கண்டிப்பாக செய்யலாம். மற்றது எந்த நடவடிக்கைக்கும் பணம் அதிகமாக நீங்கள் செலவழிக்க வேண்டி இருக்காது. இருக்கும் பொருட்களை வைத்தே நாம் இவற்றை செய்ய முடியும். இன்னும் ஒரு செயற்பாடு நீங்கள் செய்வதற்கு லஞ்ச் ஷீட்டை பயன்படுத்தி பாராசூட்டை அமைப்பது. இவ்வாறான செயற்பாடுகளின் பொழுது மாணவர்களின் சிந்தனை தூண்டப்படுகிறது. எவ்வாறு மடிக்க வேண்டும், அது எவ்வாறு பறக்கிறது, அது வேகமாக பறப்பதற்கு நாங்கள் என்ன செய்ய வேண்டும் போன்ற பல விடயங்களை அவர்கள் சிந்திக்க தொடங்குவார்கள். இப்பொழுது நாங்கள் 2 காணொளிகளை பார்த்தோம். அதில் ஒரு காணொளியின் போது பேப்பர் கப்ஸை வைத்து சமநிலை பற்றிய ஒரு சிறு சோதனையானது, ஆய்வு நடத்தப்பட்டது. அதாவது எப்படி அடுக்க வேண்டும், ஒன்றன் மேல் ஒன்றாக அடுக்கும் பொழுது எப்படி அடுக்குவது, ஒரு பிரமிட் வடிவில் அடுக்கப்பட்டு காண்பிக்கப்பட்டது. இன்னொரு உதாரணமாக அந்த கப்ஸுக்கு இடையிலே ஒரு தாளை வைத்து அதன் மேல் கப்ஸை வைத்து, அதாவது கப்ஸுக்கும் தாழைக்கும் அதற்கு மேல் கப்ஸ்
இவ்வாறு ஒவ்வொரு வகையிலே அமைத்து எப்படி நாங்கள் சமநிலையை பேணுவது? உயர உயர கப்ஸின் எண்ணிக்கை கூடும் பொழுது சமநிலைக்கு என்ன நடக்கிறது? ஒரே அளவில் நாங்கள் போக வேண்டுமா அல்லது மேல் நோக்கி போகும் பொழுது கப்ஸின் எண்ணிக்கையை குறைக்க வேண்டுமா போன்ற விடயங்களையும் அவர்கள் கற்றுக்கொள்கிறார்கள். அது மட்டுமல்ல, ஜெலிபீன்ஸ் மற்றும் டூத் பிக்ஸ் இவற்றை வைத்து வெவ்வேறு முப்பரிமாண தோற்றங்களை அமைப்பது. இந்த தோற்றங்களானது நீங்கள் அமைப்பதற்கு வேறு வேறு பொருட்களை எமக்கு இலகுவாக கிடைக்கக்கூடிய பொருட்களையே நாங்கள் பயன்படுத்த முடியும். டூத் பிக்ஸ் கிடைக்காத பட்சத்தில் நீங்கள் ஈர்க்கு அதை கூட பயன்படுத்தலாம். மற்றது இன்னொரு காணொளி நாங்கள் பார்த்தது காற்றின் வேகத்தை அல்லது காற்றின் பிரஷர், அதாவது அமுக்கத்தை எவ்வாறு நாங்கள் அளக்கலாம் என்பதற்கு. இதுக்கு 4 கப்ஸ் பயன்படுத்தப்பட்டு ஒரு உபகரண அமைப்பான செய்து காட்டப்பட்டது. இதன் மூலம் நாம் காற்றின் வேகத்தையும் அதன் அமுக்கத்தையும் அளக்க முடியும். இதற்கு மேலதிகமாக தேவைப்பட்ட ஒரு சாதனமானது ஹேர் ட்ரையர். இவ்வகையான பொருட்களை வைத்தும் செய்வதற்கு மாறாக நீங்கள் மாணவர்களுக்கு ஊதி காண்பிக்கலாம் அல்லது காற்றை ஒரு புத்தகத்தை வைத்து விசிறுவதன் மூலம் கூட நாம் இவற்றை செய்து காட்டலாம். எனவே எந்த ஒரு சோதனைக்கும் இப்படித்தான் என்று ஒரு குறிப்பிட்ட வரையறை எல்லை நாங்கள் வைப்பதில்லை. எமக்கு ஏற்றவாறு இதில் சிறு சிறு மாற்றங்களை அமைத்து எந்த ஒரு செயற்பாட்டையும் இலகுவானதாகவும் மாணவர்களின் கவனத்தை ஈர்க்கக்கூடியதாகவும் நாம் அமைக்க முடியும். இறுதியாக நாம் பார்த்தது கொடிகளை தயாரித்தல். பொதுவாக நமது பாடசாலைகளிலே நாம் அனைவரும் செய்யும் ஒரு விடயம், சுதந்திர தினத்தன்று கொடிகளை பொதுவாக மாணவர்களின் வீடுகளில் இருந்து கொண்டு வர சொல்லி அதை நாங்கள் தேசிய கீதம் பாடும் பொழுது ஒரு பெரிய கொடியை செய்வோம். மாறாக இந்த கொடிகளை மாணவர்களை விட்டு நாம் செய்ய முடியும். அவர்களின் கற்பனை திறனும் இதில் அதிகரிக்கிறது. அவர்கள் வரைவதற்கு, அதை வண்ணம் தீட்டுவதற்கு மற்றும் அந்த கொடியை எப்படி இயக்குவது, அது மேல் நோக்கி போக வேண்டுமெனில் எவ்வாறு அதை நாங்கள் அசைக்க வேண்டும், அந்த நூலை என்ன செய்ய வேண்டும், இவ்வகையான சிறு சிறு விடயங்களை கூட நாம் மாணவர்களுக்கு கற்றுக் கொடுக்கலாம். எனவே அடுத்த வருடங்களில் நாங்களும் நமது பாடசாலைகளில் இவ்வகையான செயற்பாடுகளை கண்டிப்பாக சுதந்திர விழாவின் பொழுது செய்யலாம். மாணவர்களுக்கு அவர்களின் முழு ஈடுபாடும் இருக்கும். மற்றது கொடியில் உள்ள நிறங்கள், கொடியின் உள்ள இலச்சினைகள் இவற்றை பற்றியும் அவர்கள் தெளிவாக விளங்கிக் கொள்ளக்கூடியதாக இருக்கும். எனவே இவ்வகையான செயற்பாடுகளின் மூலம் நாங்கள் ஒரு சிறந்த ஒரு முழுமையான மாணவனை, குழந்தையை நிச்சயமாக உருவாக்க முடியும். இந்த மாணவர் சமுதாயம் அல்லது இந்த எதிர்கால குழந்தைகள் கண்டிப்பாக நாட்டின் வளர்ச்சிக்கும் முன்னேற்றத்திற்கும் அடிப்படையாக அமைவார்கள். தேர்ச்சியற்ற ஆசிரியர்கள் கண்டிப்பாக தோற்றுவிப்பது தேர்ச்சியற்ற குழந்தைகளை. மாறாக நாங்கள் சற்று எமக்கான தேர்ச்சியை பெற்று சிறந்த ஒரு தேர்ச்சியுள்ள சிறந்த எதிர்கால சமுதாயத்தை உருவாக்குவோமாக. அதன் மூலம் நாட்டை கண்டிப்பாக முன்னேற்ற முடியும். எனவே நாட்டின் முன்னேற்றமானது பாலர் பாடசாலையில் இருந்தே துவங்குகிறது. எனவே இன்று நாங்கள் பார்த்த பாடம் பொறியியலை எவ்வாறு நமது வகுப்பறையில் இலகுவாக செயற்பாடுகளின் மூலம் மாணவர்களுக்கு அறிமுகப்படுத்துவது என்பதாகும். இதில் பல செயற்பாடுகளை பார்த்தோம். இவற்றில் உங்களுக்கு தெரிந்தது இருந்திருக்கலாம், தெரியாததும் இருந்திருக்கலாம். இப்பொழுது நாங்களும் எம்மை சுற்றியுள்ள சூழலை உற்று நோக்குவதன் மூலம் பல புதிய செயற்பாடுகளை நாங்களே உருவாக்கக்கூடியதாகவும் இருக்கும். எனவே இவ்வகையான செயற்பாடுகளை செய்து ஒரு குழந்தைகளின் ஆக்கத்திறனையும் முழுமையான சிந்திக்கும் ஆற்றலையும் தூண்டுவோமாக.
இத்துடன் நான் எனது உரையை முடிக்கிறேன். நன்றி, வணக்கம். மிக்க நன்றி திஷான் அவர்களுக்கு. அதுதான் மிஸ் பேசின அவ்வளவு விஷயங்களை எங்களுக்காக மொழிபெயர்த்ததற்காகவும் அவ்வளவு எந்த பாயிண்ட்ஸும் மிஸ் ஆகாம எங்களுக்காக ஒவ்வொரு விஷயங்களையும் விளக்கமா கூறியதுக்கும் மிக்க நன்றி திஷான். ஸோ நான் சொன்ன மாதிரியே நாளைக்கு உங்களுக்கு ஏதாவது விஷயங்கள் தெரிஞ்சு கொள்ளணும், இந்த செஷனை பத்தி ஏதாவது டவுட்ஸ் இருந்தா நாங்க 8:30க்கு அனுப்புற ஜூம் லிங்க்ல ஜாயின் பண்ணுங்க. அப்ப எங்களோட டிரெக்டா பேசலாம். அதுக்கு பிறகு உங்களுக்கு இருக்கிற பிரச்சனைகளை நேரடியா தீர்த்து கொண்டு உங்களோட இந்த கோர்ஸுக்கு நீங்க கனெக்ட் ஆகிக்கொள்ளலாம். දැන් මම කලිම කිව්වා වගේ හෙට දවසේ 8:00ට අපි ලින්ක් එකක් දාන්නම් group එකට. ඒ ලින්ක් එකේ join වෙලා ඔයගොල්ලන්ට අපිත් එක්ක කතා කරන්න පුළුවන් තියෙන ගැටලු ටික. එතකොට මේ සුමානයක්, ඒ කියන්නේ සුමානයක් ඔයගොල්ලන්ට අවුරුද්දට නිවාඩු, ඔයගොල්ලන්ටත් නිවාඩු, අපිටත් නිවාඩු. So will be අපි ආයෙත් 22 තමයි හමු වෙන්නේ. එතකොට lectures 22 හින්නම් ඔයගොල්ලන්ට ආයෙත් රිලීස් වෙනවා. හෙට දවසේ help desk එක ඔයගොල්ලන්ගේ ගැටලු ටික විසඳ ගන්න හෙට දවසේ help desk එක zoom meeting එකක කරනවා. So අපේ අද දවසේ ඔයගොල්ලෝ ගොඩාක් දේවල් ඉගෙන ගත්තා කියලා මම I believe. So it's time to wind up.